everyone. Today is the 31st of December, the last year of 2023. අද 2023 වර්ෂයේ අවසාන දවස. දැන් ඔයාලා ඔන්න සුපුරුදු පරිදි එකතු වෙලා ඉන්නේ අපේ English program එකට. Welcome to your English course. Well, last week an unexpected thing happened. දැන් ගිය සතියේ ඇත්තටම අර කෙන් and ක්‍රිස්ටින් කියන ටීචර්ස්ලා දෙන්නට හොස් දුන්නාට පස්සේ ඒගොල්ලෝ මීටින් එක end කරා. ඒ නිසා මට දිගටම කරගෙන යන්න බැරි වුණා. ඒකට කමක් නැහැ. මොකද මම ඒ දවසේ කරන්න ඕනි homework ටික මම ඔයාලට group එකට දාලා තියෙනවා. එතකොට ඒ documents මම කිහිපයක්ම එවලා තියෙනවා. ඒ ටික හොඳට study කරන්න බලන්න. Okay. Right. So, how are you today? How are you? Fine. Okay. හොඳයි. How are you කියලා අහන්න ඇත්තටම වෙන මොනවද අපි දන්න expressions. දැන් මම හිතන්නේ මේක මං කලිනුත් කියලා දුන්නා. දැන් ඕගොල්ලෝ හැම වෙලාවෙම අහන්න පුරුදු වෙලා ඉන්නවනම් how are you? There are many expressions. මීට වඩා ලස්සනට කියන්න පුළුවන් expressions වගේක් තියෙනවා. මොනවද ඒවා? අපි බලමු. Okay? ඉස්සලාම් බලමු. හැමදාම පුරුදු වෙලා ඉන්නේ how are you කියන්නේ නැතුව මොන වගේද අපි හිතවත් කෙනෙකුට කොයි විදිහටද අපි කතා කරලා අහන්නේ කියලා. බලමු. Shadeep, what else you would what are the other ways you would ask a friend how are you? What's up? And how are you getting on? Yeah, many expressions. I'm going to show you now. හොඳයි. මේ බලන්න. මෙන්න මේ expressions අපි භාවිතා කරනවා විශේෂයෙන්. ඔන්න බලමු අපි. Then what to say instead of how are you? මේ how are you කියන එක අපි හැමදාම අහන විදිහක් ඊට අමතරව කොහොමද අහන්නේ කියලා බලමු අපි. Okay. How are you? අපිට අහන්න පුළුවන් how is it going? How's it going? Think of how's it going? How is life going? නේද? දැන් මෙන්න මේ expressions අපිට අහන්න පුළුවන් how are you වෙනුවට. How is it going? How is life going? How are you? ඔන්න ඔය විදිහට. එහෙම නැත්නම් දැන් බලන්න මෙතන අහන්න තියෙනවා common response එකක්. ඒ මොකක්ද? Everything's going well. Thank you. හැමදේම හොඳට කෙරීගෙන යනවා. How are things going for you? How are things going for you? කොහොමද දැන් ඔයාගේ වැඩ කටයුතු කරන්නේ? How are things going for you? නේද? අපි හැමදාම එකම expression එක භාවිතා කරාට මෙන්න මේ native speakersලා විවිධ expressions භාවිතා කරනවා. එහෙම තමයි කරන්නේ. Renuka, how are you? You were absent last week. Yes, I had to participate office. I see. You had to go to work. Okay. Even on Sundays, you have to work. Not every Sunday. Special meeting. I had to participate special meeting. Okay, so there was a special meeting. Special meeting එකක් තිබ්බා. I had to take part in it. මට ඒකට සහභාගී වෙන්න සිද්ධ වුණා. එහෙමනේ. I had to take part in it. That's okay. හොඳයි. එහෙනම් අපි how are you කියන එක වගේම දැන් අද ඉගෙන ගත්තා. මෙන්න මේ විදිහට කොහොමද අපි ඉගෙන ගත්තේ? ඔන්න දැන් උඩට ගිහිල්ලා මතක් කරන්න. ඒ තමයි how's it going? දැන් මෙන්න මේවා මම ඔයාලට document එකක් විදිහට එවනවා. Last week I sent you many documents. Have you got the documents
දැන් ඔය documents ටික ලැබිලා තියෙනවද? Have you got the documents? Yes, we have got. Yes, you have got all the documents. In addition to those documents, ඒවාට අමතරව, I also sent you a video. Did you get that? You didn't get the video? Yes, we got, Tero. Okay, that's fine. You must have watched the video. මම හිතන්නේ ඔයගොල්ලෝ බලන්න ඇති ඒ වීඩියෝ එක. ඒ වීඩියෝ එක ආශ්‍රිතයෙන් තමයි අන්න අර orders ටික ඔයාලට ලියන්න තිබ්බේ. මම හිතනවා එහෙම කරන්න ඇති කියලා. Okay. So common response එක තමයි everything's going well. Thank you. How are things going for you? ඊළඟට අපි බැලුවේ what's new කියන එක. ඔන්න අහන්න පුරුදු වෙන්න යාළුවෙන්ගෙන් කොහොමද? What's new? මොනවද දැන් අලුතෙන් මොනවද අලුත් දේවල් කියන්නකෝ මොනවද කරන්නේ නේද? දැන් මම හිතනවා දෙමළ භාෂාවෙන් කියනකොට ඔය කියනවා නේද? එන්න කද මොකද කියලා නේද? මම එහෙම අහලා තියෙනවා නේද? ඒ වගේ තමයි. මේ ඒ වගේ මෙතනත් අපි අහනවා මොකද්ද? What's new? What's new? Common response එක තමයි not much, just the usual. නේද? සාමාන්‍ය විදියට තමයි විශේෂ දෙයක් නෑ. නේද? එහෙම නැත්නම් අපි විශේෂ දෙයක් තියෙනවා නම් අපි කියනවා I just bought a house. අලුතෙන් දෙයක් මිලදී ගත්තා. What's new with you? දැන් ඔයාගේ අලුත් දේවල් මොනවද? What's new with you? අන්න එහෙම භාවිතා කරනවා. ඊළඟට තව එක්ස්ප්‍රෙෂන් එකක් තමයි අපි ඔන්න භාවිතා කරන what's up කියන එක. What's up? What's up? නේද? ඒකත් භාවිතා කරනවා අපි how are you වෙනුවට. නේද? How are you වෙනුවට භාවිතා කරනවා. එතකොට common response ඒකට පිළිතුරු වශයෙන් අපි ගොඩක් මොකද භාවිතා කරන්නේ? හොඳට මතක තියාගන්න. Nothing much. Nothing much. You? Nothing much. You? What's up? Nothing much. You? අන්න එහෙම තමයි යෙදෙන්නේ එන්න ඒ expressions. Nothing much. You කියලා යොදා ගන්නවා. Next one. ඊළඟට තව common expression එකක් තමයි අපි how are you කියලා අහන්න යොදාගන්නේ. ඒ තමයි how have you been? How have you been? කියන එක යොදා ගන්නවා. How have you been? එතකොට common response එක වෙනවා I've been well. Wow, how about you? මෙන්න මේ common response එක. I've been කියලා කියන්නේ I have been well. How about you? කියන එක. ඉතින් අපේ ඉංග්‍රීසි හැමදාම I am fine, thank you. How are you කියන එකට සීමා වෙන්නේ නැතිව මේ විදිහට broad වෙන්න ඕන, පුළුල් වෙන්න ඕන. නේද? You should be enriched with good range of vocabulary. ඔයාලා හැමදාම අලුත් වචන වලින්, අලුත් ප්‍රකාශ වලින් අලුත් වෙන්නට ඕන. ඒ නිසා මතක තියාගන්න තව ආකාරයක් තමයි මේ හතරවෙනි ආකාරය. How have you been? How have you been? එතකොට අපි ගන්නවා මොකද්ද? I've been well. How about you? මං හොඳට ඉන්නේ. ඔයාලා කොහොමද? ඊළඟ ආකාරය What's going on? What's going on? Tell me what's going on. නේද? What's going on කියන එක අපි සාමාන්‍යයෙන් මොකද වෙන්නේ? මොනවද මේ වෙලාවේ වෙන්නේ කියන එකත් අපි අහනවා. නමුත් ඒක සමානයි ගොඩක් වෙලාවට මිත්‍රයෙක්ගෙන් හරි අපි දන්න කෙනෙක්ගෙන් අහනවා කොහොමද කියලා. නේද? Native English speakers usually don't elaborate on what's really going on in their life. Elaborate කියලා කියන්නේ අපි වැඩිපුර විස්තර කරනවා ඒ හා සම්බන්ධ දේ. ඉතින් ගොඩක් වෙලාවට common response එකක් විදිහට what's going on කියලා ආපුවාම අපි කියන්නේ nothing much, not much, nothing much කියන එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් අර I am how are you කියනකොට I am fine thank you කිව්වා වගේ දැන් මෙතනදී ගත්තාම මේ expressions වලට මේ අහන දේවල් වලට දෙන ප්‍රතිචාරත් වෙනස් වෙනවා. Nothing special.
nothing special කියන එක භාවිතා කරන්නත් පුළුවන් නේද? Nothing special. Yeah. ඒ වගේම මෙන්න මේ expressions එකත් අපි භාවිතා කරනවා. What are you doing today? What are you doing today? ගොඩක් වෙලාවට native speaker කෙනෙක් නම් සමහර වෙලාවට ඇමරිකන් ජාතිකයෙක් නම් ඔය ආ කියන පදෙහෙම ඒගොල්ලෝ මග අරිනවා. ඒ කියන්නේ what are කියන එක අයින් කරලා what are you doing today? What are you doing today? කියන විදිහට භාවිතා කරනවා. නමුත් අපි ක්‍රමානුකූලව ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට ෆෝමල් ආකාරයෙන් ඒක වැරදි. ඉතින් අපි ඇමරිකන් ජාතිකයෙක් ඇමරිකාවට ගිහිල්ලා එහෙම භාවිතා කරොත් ඒකේ වැරද්දක් නැහැ. ඒ නිසා මතක තියාගන්න what are you doing today කියනකොට අද මොකද කරන්නේ කියන එකෙන් අදහස් කරන්නේ අතරම ඔයාගේ අද දවස කොහොමද කියන එක තමයි නේද? දැන් මෙන්න මේකේ පෙන්නලා දීලා තියෙනවා example response. දැන් උදාහරණයක් වශයෙන් පිළිතුර දෙනකොට තියෙනවා I have to take the kids to daycare. Then I am picking up my mom from the airport. මම වාහනේ පදවන ගිහිල්ලා අම්මව එයාපෝට් එකෙන් ගන්න ඕන. Once everyone is back home, we are having a big dinner to celebrate. ඔන්න එයා දවස ගත කරන හැටි තමයි කිව්වේ. ඒකත් ඉතින් කොහොමද කියලා අහනකොට ඔන්න එයා ඒ ආකාරයෙන් විස්තර කරනවා. What about you? අන්න අපි එහෙම අහනවා. ඊළඟට හත්වෙනි එක්ස්ප්‍රෙෂන් එක බැලුවොත් එහෙම ඒකේ අපි අහන්නේ what's new with? මොනවද අලුත් දේවල්? What's new with? සමහර වෙලාවට අපි අහන්න පුළුවන් what's new with the house? ඉතින් කියන්නකො ගෙදර මොනවද මේ අලුත් දේවල් වෙන්නේ කියන එක අපි අහනවා. What's new with the house? දැන් example response එක වශයෙන් අපිට දෙන්න පුළුවන් the house is moving along smoothly. We recently painted all the rooms and furniture is finally coming in tomorrow. No more air mattresses. ඒක දීර්ඝ විස්තරයක් නේ. එච්චර හිතන්න අවශ්‍ය නැහැ. අපි දැනගන්න කොහොමද අහන්නේ what's new with? What's new with? මොකක් ගැනද මේ අලුත්? What's new with your house? What's new with your garden? What's new with your job? අන්න ඒ විදිහට අහන්න පුළුවන් what's new with කියන එක. හොඳයි. Next one, how are you feeling today? ඔන්න අපි how are you කියන එක අහන තව ආකාරයක් තමයි මේ how are you feeling today කියන එක. ඒකට සමානයි how are you කියන එකටම දැන් තේනවා how are you feeling today is similar to how are you. Okay? On an example response එක අපි පෙන්නලා දීලා තියෙනවා I am feeling a bit nervous and excited. නේද? මම ටිකක් nervous වෙලා ඉන්නේ. excited වෙලා ඉන්නේ. කියලා කියනවා. නේද? හොඳයි. තව අපි දෙකක් ඉගෙන ගන්නවා. ඒ තමා මේවා සාමාන්‍යයෙන් අපි දුන්නට පස්සේ බලාගෙන මදි. මේවා කටපාඩම් කරන්න ඕන. කටපාඩම් කරන්න කියලා කියන්නේ නිතර කියන්න ඕන. ඒ කිව්වොත් තමා මේවා මතක් වෙන්නේ. නැත්තම් නම් මතක් වෙන්නේ නැහැ. දැන් බලන්න. What's on your mind this morning? What's on your mind this afternoon? අන්න ඒ විදිහට අපි අහනවා. ඉතින් මොනවද හිතේ මොනවද තියෙන්නේ? ඒකට example response එක අපි දෙනවා not much කියන එක. අවසානයේක අපි බැලුවොත් එහෙම අවසානයේකේ තියෙනවා how are you holding now? How are you holding now? එතනක් තියෙනවා ඒ විදිහටම තමයි how are you කියන එක අන්තර්ගත වෙනවා. ඉතින් මේ expression සහ මේවට දෙන පිළිතුරු ටික මම word document එකක් ආධාරයෙන් ඔයාලගේ group එකට එවනවා. ඒ නිසා ලියා ගන්න බැරි වුණා කියලා හිතන්න අවශ්‍ය නැහැ. ලියා ගන්න බැරි වුණා කියලා හිතන්න අවශ්‍ය නැහැ. අපි එහෙම වැඩ කටයුතු ටික කරමු. Okay, so back to the lesson again. Tomorrow, what are you going to do tomorrow? Shadid, what are you going to do tomorrow, Mr. Major? Yes. That means, Tero, actually, that I translated that all the sentences that you gave, and Okay. at the beginning of the class, let's do it.
Okay, I mean tomorrow. Tomorrow, Yeah, true. yeah, is the 1st of January. Hmm. Yes. Okay. And I'm going to celebrate with my family members the dawn of New Year. Okay, you're going to celebrate the New Year festival. Okay, it's not a festival actually. The 1st of January with your children. Renuka, will you have to go to work tomorrow? Yes, I have to go to the office. Really? Mm. Okay. Okay. And So, then there will be a function for all our. oh, tomorrow there will be a function. So you are not quite sure. There will be a function. Okay. I see. Tomorrow, I think I will have to go to one or two companies. Yeah. In the morning, I will have to chant Pirit. I will have to chant Pirit. That's how I am going to start the new year tomorrow. Yeah, tomorrow. Okay. That's perfect. That's perfect. Shadeep, 2024. What do you hope to do in 2024? Okay. I have so many hopes there. Actually, that at the moment I'm following this course, I want to complete it well. And other things, I have a hope to go abroad to find a job. That means find an opportunity there to work according to my profession. Okay. What kind of a job are you looking for? Well, I Yeah, think because you are quite good you're good in English. Okay. Okay. You're good in English and you used to be a major on army. So now you want to go abroad and do a job. What kind of a job are you looking for? yeah. Actually, there, according to my professions, I have a good opportunity as a work as a that is security manager in some Okay. companies, in banks, and Mm-hmm. yeah. And at the moment, also my batchmates are working abroad. They are holding that appointments. So I also hope to go there and hold like that appointment. Wow, that sounds great. That sounds great. And Renuka, do you expect a promotion this year, next year? No, I in the highest post in my position, accountant. Oh, so you're an accountant. You're an accountant. Okay, I see. So, I, yeah. I I want to get grade 1. I have to wait to get it another 2 years. Okay, right. But you expect a pay rise. What's the meaning of pay rise? මේක ඇමරිකාවේ තමයි ගොඩක් වෙලාවට මෙන්න මේ pay rise කියලා කියන්නේ. නේද? Pay rise. Pay rise කියලා කියන්නේ අපි දන්නවා පාටි වැඩි වීමකට කියනවා I expect a pay rise. Pay rise කියලා කියනවා. නේද? වඩි වැඩි වීමක් මම බලාපොරොත්තු වෙනවා. I expect a pay rise. Do you? Sure. Yes, I do. Okay. Yes, I do. Okay. That's wonderful. That's wonderful. Right. So I gave you homework. You must have done your homework. First of all, last week, actually, I was to teach you. මම උගන්වන්න හිතාගෙන හිටියේ. ඒකයි මම එතන කියන්නේ I was to teach you. නමුත් මට ඒක කරන්න බැරි වුණානේ. I was to teach you orders. But unfortunately, the host ended the meeting. The host was Mr. Ken Kawasaki. He didn't know he ended the meeting. And I wanted to continue the class for one more hour, but that's okay. Right. So I was to teach you about orders. What's the meaning of orders? අපි දන්නවා orders කියලා කියන්නේ විධානයන් වලට. ගෙදර දොරේ දෙන orders ටිකක් තමා ඔයාලට මම දීලා තියෙන්නේ. ඒකනේ අර උදේ පාන්දර ඉඳන්ම නැගිටපුවාම නිදා ගන්න තෙක් දක්වා තියෙන orders ටික. අන්න අපි ඒවා දැනගන්න ඕන.
right. ඒ orders ටික අපි චුට්ටක් බලලා ඉමු. ඊට පස්සේ අර වීඩියෝ එක ආශ්‍රිතයෙන් කරපු ටික හරි ගිහිල්ලා තියෙනවද කියලා ඔන්න අපි බලමු. Okay. Right. Orders. හොඳයි. orders ටික තියෙන්නේ D backup C drive documents right orders right මෙන්න මේ orders ටික තමයි අපි ගිය සතියේ මම ඔයාලට දුන්නේ. As you can see ගෙදර දොරේ තියෙන භාවිතා කරන at home wake up get up make the bed අර ඇඳ රෙද්ද ඇද වෙලා එහෙම පැත්තකින් තියෙනකොට අපි කියන්නේ make the bed. එහෙම නැතු කියතක් අරගෙන ඇඳ හදන්න අවශ්‍ය නැහැ. අපි කියන්නේ make the bed. Brush your teeth, wash your face, get dressed. එහෙම නැතු අපි කියනවා wear your school uniform. Put on your jacket. Next one, put on your shoes. Put on කියලා කියන්නේ අපි දා ගන්නවා කියන එක. Comb your hair. Okay. Mr. Premachandra, could you read from the 9 onwards? Light the lamp. Yes. Could you read out? Yes, Tero. Yeah. And pick some flowers. Mhm. Offer flowers to the Lord Buddha. Yeah. Worship the Lord Buddha. Mhm. Tidy up the room. Mhm. Clean the room. Mhm. Sweep the yard. Compound. ඔව් මිදුලට වචන දෙකක් කියනවා. ඒ තමයි yard නැත්නම් compound කියන එක. Okay. Switch on the fan. Oh. Turn on the TV. Put the oven on. Okay, හැම එකක්ම අපි electrical device එකක් නම් අපි switch on කියන එක, turn on කියන එක, switch on කියන එක. Right, okay. Okay. Oh. Okay. Right, now, yes. Okay, Shadeep, continue. Right. Okay. Tie the parcel. ඒ වගේම ගැට ගන්නවට කියනවා අපි tie කියලා. parcel එක ගැට ගන්න නම් tie කියන එක භාවිතා කරනවා. ඊට පස්සේ untie කියලා කියන්නේ ලෙහන්න කියන එක. ඊට පස්සේ wrap කියලා කියන්නේ ඔතනවා කියන එක. ඒ වගේ මේක ඔතපු දෙයක් දිගාරිනවා කියනකොට අපි ගන්නවා මෙතන unwrap කියන එක. unwrap කියන එක. ඒ වගේම ගලවනවා කියන එකට අපි භාවිතා කරනවා take off කියන එක. take off your shoes එහෙම නැත්නම් remove your shoes. දැන් අපි දෙමව්පියන්ට වඳින්න කියන එක ගොඩක් අපේ ලංකාවේ භාවිතා කරනවා මේ බුදුන් වඳින්න නම් worship දෙමව්පියන්ට වඳින්න නම් worship parents කියන එක ඒක වැරදි මතක තියාගන්න. worship කරන්නේ අපි දෙවි කෙනෙකුට හරි බුදු කෙනෙකුට හරි එහෙම තමයි. පුද්ගලයෙකුට අපි ගේ කරන ආචාර කිරීමට worship කියන්න එපා. ඒක වැරද්දා. bow. මේක શબ્ද කරන්නේ bow. bow නෙවෙයි bow. bow to your parents. bow to the monks. හාමුදුරුවන්ට වඳින්න. ඒ නිසා අපි එතන කියන්නේ bow. bow නෙවෙයි bow. Okay, 23 break the cobwebs. මකුළු දැල් කඩන්න කියනවා. break the cobwebs. 24 hang the calendar on the wall. Mop the bathroom floor. Mop කරන්න. ඒ වගේම එපා කියන දෙයක් අපි කරනවා නම් මතක තියාගන්න මෙතන don't කියන එක භාවිතා කරනවා. don't කියන එක. Shadeep, can you hear me now? Your mic. Yes, Tero, I can hear you. Okay. I would like you to read out this sentence. Please go Okay, on. Tero. Yeah. Don't bother me. Don't bug me. That's right. Don't කරදර කරනවට වචන දෙකක් කියනවා. එකක් තමයි don't bother me. Don't bug me. නේද? bug කියලා කියන්නේ අපි කරදර කරනවා. මට කරදර කරන්න එපා. දැන් මෙන්න මේවා ඔක්කොම ගෙදරදී අපිට භාවිතා කරන්න පුළුවන් පොඩි ළමයි එක්කත් මෙන්න මේ වාක්‍ය ටික.
Okay, second one. Go on, please. Don't waste your time. Oh, don't lose the money. So second one, that Yeah, we don't lose the sorry. money. Don't Yeah, lose the money. yeah, Don't waste your time, yeah. money. Hmm. Don't come here. Don't go there. Okay, Don't pick your nose. right. Don't pick your nose. Don't mess up. Yeah. Don't mess up the room. Oh, mess up කියන එක දැන් බත්තහම කාමරේ අවුස්සනවට තමයි අපි mess up කියලා කියන්නේ. ඒ වගේ කාමරේ විතරක් නෙමෙයි දැන් ජීවිතය අවුල් කරනවා. නේද? He is messing up කියලා කියනවා අපි දැන්. නේද? එතකොට එතනත් mess up කියලා කියන්නේ අවුල් කරනවා, හැඩි කරනවා, අවුස්සනවා කියන තේරුම ගන්න පුළුවන්. Okay, please go on. 7. Don't hit the dog. Oh, don't beat the dog, don't hit the dog. Yeah, that's right. Don't get wet in the rain. Yes. Don't act up. Yes. Don't Don't lean against the wall. Oh, lean කියලා කියන්නේ ඔන්න අපි හේතු වෙනවට නේද? දැන් lean කියලා කියන්නේ හේතු වෙනවා. බෝල්ට් එකට හේතු වෙනවා නම් බෝල්ට් එකට හේතු වෙන්න එපා කියලා කියනවා. නේද? lean කියලා කියන්නේ හේතු වෙනවා. ඒකට තමයි lean කියලා කියන්නේ. Don't lean against that tree. It has thorns. ඔය ගහට හේතු වෙන්න එපා. ඒ ගහේ කටු තියෙනවා. අපි එහෙම කියමු. Number 11. Don't spit out. Oh, කියලා ගහන්න එපා. That's right. Next one. Don't neglect your studies. Don't neglect your studies. Yes. Don't loiter. Don't loiter. Don't put your stuff here and there. That's right. Stuff කියලා කියන්නේ මෙතන මතක තියාගන්න බඩු. Things කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් හොඳ වචනේ. නමුත් කතා බහට අපි යොදා ගන්නවා මේ stuff කියන එක. Don't put your stuff here and there. ඔයාගේ බඩු එහෙම දාන්න බෑ. Don't put your stuff here and there. Okay, number 15. Yes, number 15. Don't litter here. Okay. Don't quarrel with your brother. Right. Don't get late. Don't get late. Don't cry. Don't cry. Don't laugh. Okay. Don't panic. Oh, panic කියන්නේ කලබල වෙනවා කුලප් වෙන්නේ. අන්න ඒකට තමයි panic කියලා කියන්නේ. Don't panic. Yes. Don't scratch your wound. Okay. Don't hang around here. Correct. Don't climb up that ladder. Yes. Don't scold me. Okay. දැන් ඔය scold කියන වචනේ ගත්තොත් එහෙම මතක තියාගන්න. ඕක සාමාන්‍යයෙන් old English. Scold කියන වචනේ බනිනවට කියන එක old English. මොකද අලුත් වචනේ අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ. නේද? Don't blame me. Blame කියලා කියන්නේ දොස් පවරනවා. ඒක බනිනවම නෙවෙයි. නේද? ඒක අපි භාවිතා කරනවා දැන් මට බයින්න එපා කිව්වොත් එහෙම අපි කියනවා මොකද්ද? මේ බයින්න එපා කිව්වොත් එහෙම මම කියනවා මේ විදිහට Don't tell me off. Tell off කියන එකෙන් තමයි අපි බනිනවට කියන්නේ. දැන් මට බයින්න එපා කිව්වොත් මම කියනවා Don't tell me off. මට බයින්න එපා. Don't tell me off. එහෙමයි භාවිතා කරන්නේ. Scold කියන වචනේ ගත්තොත් ඒක ටිකක් old English නේද? දැන් වර්තමානයේදී සුදු මහතුරු එහෙම ගොඩක් වෙලාවට මේ native speakers ලා මේ වචනේ භාවිතා කරන්නේ නැහැ. ඒ නිසා don't tell me off. Tell off කියන එක තමයි යොදාගන්නේ අපි බනිනවයි කියන එකට. හොඳයි. Next one. 25ක් තියෙන එතන. හොඳයි. දැන් ඔයාලට homework දුන්නා මම. ඒ homework දෙනකොට මතක ඇති ඒ homework වල අන්න අර වීඩියෝ එක ආශ්‍රිතයෙන් ලියන්න කියලා කිව්වේ. මොකක්ද මම ලියන්න කියලා කිව්වේ? අන්න ඒක බලන්න. මොකක්ද මම ලියන්න කියලා දුන්නේ කියලා. ඒ වාක්‍ය ටික අපි බලමු මොනවද දීලා තියෙන්නේ කියලා. හොඳයි. මේ translation වාක්‍ය වලට තියෙන්නේ මෙන්න මේවා. හොඳයි. translation 3 එකේ ඉඳලා බලමු අපි. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. වීඩියෝ එක බැලුවා නම් මෙන්න මේකේ හරියටම මෙන්න මේ වාක්‍ය ටික තියෙනවා. මේ වීඩියෝ එකේ තියෙන්නේ අම්මා කෙනෙකුයි පුතෙකුයි අතර ඇති වෙන දෙබස සම්බන්ධව එක. I think you watched the video
And if you were trying to make your own sentences, it would have been a bit harder. ඒ කියන්නේ ඔයාලා ඒ විදිහටම වාක්‍ය හදන්න ගියා නම් මේ වීඩියෝ එක බලන්නේ නැතුව තරමක් අපහසු වෙන්නට තිබුණා. නමුත් මේ වීඩියෝ එකේ මේ සියල්ලම දේවල් අන්තර්ගත වුණා. Yes, Mr. Premachandra. Was it hard? No. No, no, no. I get through that video and I found all the sentences very easily. That's right. That's right. Yeah. Yeah. එහෙම තමයි කරන්න තියෙන්නේ. Okay? Okay. Right. අපි බලමු එහෙනම් මේ sentences ටික. දැන් විධානයක් කියනකොට මතක තියාගන්න අපි ගෙදර දොරේදී විධානයක් දෙනවා නම් මෙහාට එන්න. Come here. දැන් සිංහල භාෂාව අනුව විධානයක් දෙනකොට මෙහාට කියන එක මුලට දෙනවා. තේ ටිකක් බොන්න. දැන් තේ එක මුලට ගන්නෙ නැහැනේ අපි. එහෙනම් බොන්න කියන එක තමයි මුලට ගන්න. ඒ විදිහට ගත්තාම සිංහල භාෂාවේදී නම් ඒ අදාළ ද්‍රව්‍ය දෙය කියන එක මුලට දානවා. නමුත් ඉංග්‍රීසි භාෂාවේදී ක්‍රියාපදයේ මුලට. දැන් තේ ටිකක් බොන්න තේ ටිකක්. අන්න අපි එහෙම පරිවර්තනය කරලා හදන්න. ඒ නිසා මට තව විනාඩි 5ක් දෙන්න කියන එක අපි දන්නවා කොහොමද හදන්නේ. මෙන්න මේකේ තිබ්බා වීඩියෝ එකේ තිබ්බා අන්න අර පොඩි ළමයා කොහොමද කිව්වේ කියලා. ඒ නිසා ඒක හොඳට බලන්න මේ homework ටික හරියටම කරගත්තාම තමයි අපිට complete knowledge එකක් එන්නේ. Okay, මට තව විනාඩි 5ක් දෙන්න. Yes, how to translate that? Yes. හොඳයි, කොහොමද ඒකේ වීඩියෝ එකේ තිබ්බේ? Give me 5 more minutes. Oh, Give me 5 more minutes. that's right. Give me 5 more minutes. Give me 5 more minutes. Give me 5 more minutes කියලා කිව්වා. උඩට පල්ලෙහාට දත් මදින්න. දැන් මම හිතන්නේ මම මේ වීඩියෝ එක නැවත ප්ලේ කරන්න ගියොත් නේද? අපිට කාල වේලාව ගත වෙනවා. මොකද මේවා homework. මේ homework ටික කරන්නට ඕන. මම දෙන homework කෙනෙකුට වැඩි වෙන්නත් පුළුවන්. නමුත් මේ ටික හරියටම කරගත්තාම තමයි අපිට complete knowledge එකක් එන්නේ. හොඳයි උඩට පල්ලෙහාට දත් මදින්න. කොහොමද අපි කියන්නේ එහෙනම්? Yeah. Brush teeth up and down. Brush your teeth up and down. Renuka, did you have enough time to translate these sentences? Oh, you couldn't do. Yes, I couldn't do this. You couldn't translate these Now, sentences. now because- I am doing this. Okay, now you are translating. Okay, never mind. So the answers will be sent to you maybe tomorrow. එහෙනම් උත්තර ටික හෙටම යවනවා ඔයාලට. එතකොට බලා ගන්න පුළුවන් උත්තර ටික. Right. හොඳයි එහෙනම් බලන්න දැන් මේ විදිහට brush your teeth up and down කියලා අපි යොදාගත්තා. ඊළඟට තමයි දත් බෙහෙත් එළියට කෙල ගහන. ඒක තිබ්බා. දැන් බලන්න අනිත් කට්ටිය සාමාන්‍යයෙන් මේ කරපු අය මගෙත් එක්ක සම්බන්ධ වෙලා මේ විදිහට කියන්නේ. දත් බෙහෙත් එළියට කෙල ගහන්න. කොහොමද ඒකේ තිබ්බේ? ඒ වීඩියෝ එකේ. Spit out Spit the out the toothpaste. That's right. Spit out the toothpaste. Spit out. Spit කියලා කියන්නේ කෙල ගහන. දැන් spittoon කියන්නේ මොකේද? spittoon ඔය පරණ ගෙවල් වල එහෙම තියෙනවා spittoon. මොකක්ද? අපේ පන්සලේ තියෙනවා. Padikam. පඩික්කම කියලා කියනවා නේද? පඩික්කමට තමයි spittoon කියලා කියන්නේ. නේද? කෙල ගහනවට කියන්නේ spit. Okay, next one. ගිලින්න එපා කියලා කියනවා අපි. ගිලින්න එපා. Don't swallow. Don't swallow කියලා කියන්නේ. දැන් මම මේක ලියන්නේ නැහැ. මොකද මම මේක ලියන්න අවශ්‍ය නැහැ. එකක් ඔයාලට මේ වීඩියෝ එක මම දුන්න නිසා. අනිත් එක තමයි මේකේ English sentences ටික දාලා ඉස්සරහින් ඉංග්‍රීසි වාක්‍ය ටික ටයිප් කරලා ඒක ડોකියුමන්ට් එකක් විදිහට ඔයාලට එවන්න. එහෙනම් හොඳට මතක තියාගන්න සමහර අය ඉන්නවා දැන් go getter කෙනෙක් නම් දැන් අපි යම් අඩුපාඩුකම් වෙනකොට මෙහෙම ගියොත් මෙහෙම බෑ කියලා එහෙම හිතන්න බෑ. මේක කෝස් එකක් පටන් ගත්තා නම් මේක ඉවර වෙනකම් හොඳට කරන්න. අනිත් එක තමයි දැන් නම් බෑ ටිකක් මම දැන් ටිකක් නිදාගෙන ඊට පස්සේ මම රෙකෝඩින් එක කොහොමදක් දානවනේ. එහෙම නෙවෙයි. මේක live teaching වලට සම්බන්ධ වෙන්න. live teaching වලට සම්බන්ධ වෙලා එහෙම ඉගෙන ගන්න.
ඒක තමයි හරි වැදගත් වෙන්නේ. Okay? Right. ඊළඟට ගිලින්න එපා කියන එක කිව්වා නම් next one වතුරෙන් කට හොද ගන්න. කොහොමද කියවුවේ අපි? Yes. Rinse mouth with some water. Yeah. අපි ඒක තියෙන්නේ වීඩියෝ එකේ කොහොමද? Rinse your mouth. Rinse. How to spell rinse? rinse. අපි කොහොමද ගන්නෙ? rinse කියන එක ගන්න අපි RINCE නේද? rinse your mouth කියවනම් හරි. එතකොට අදහස් වෙනවා වතුරෙන් කියන එක. නේද? මොන හරි දියරයකින් කියන එක අදහස් වෙනවා. ඒ නිසා rinse your mouth කියවනම් නේ ප්‍රමාණවත් වෙනවා. දැන් ඉදිරියට සහ පිටිපස්සට හොඳට ගස්සමින් හොදන්න කියන එක තියෙනවා. දැන් මේක මොකද්ද අපි දීලා තියෙන්නේ? මේකේ හොඳට දීපා මොකද්ද? Swish it back and forth. වීඩියෝ එකේ බලන්න මම නැවත කියලා දෙන්නේ නැහැ. හරිද? මම මේක ඔයාලට ડોකියුමන්ට් එකක් විදියට ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එක එවන්න. swish කියලා කියන්නේ. හොඳයි. වැසිකිලි වාඩි වෙන්න. කොහොමද මේ පොඩි ළමයාට කියන්නේ? දැන් මෙන්න මේ ඉංග්‍රීසි භාවිතා කරන්න. ඔයාලා ගෙදර ඉන්න දරුවන්ටත් ඉංග්‍රීසියෙන් කතා කරනවා නම් අපිට හිතෙන වාක්‍ය එහෙම දාලා අපේ තියෙන සරල භාෂාවෙන්ම නෙවෙයි. නේද? මේ මම දුන්නේ native speakersලා භාවිතා කරන ඉංග්‍රීසි. ඒ නිසා හොඳට බලන්න. වැසිකිලි වාඩි වෙන්න. How to say that? Sit on the toilet. Sit on the toilet. Okay. සබන් දාලා අත් හොද ගන්න මතක තියාගන්න. ඒකත් විධානය. මතක තියාගන්න කියපුවම අපි ගන්නවා මොකද්ද? Remember කියන එක ගන්නවා. එහෙනම් කොහොමද එන්නේ? Remember to wash To your wash hands with soap. With soap කියලා එනවා. Remember to wash your hands with soap. Next one තියෙනවා 10 මේ විදිහට අත් දෙක අතුල්ල ගන්න. දැන් අර වීඩියෝ එකේ බලන්න අර පොඩි ළමයා මෙන්න මේ විදිහට අත් දෙක අතුල්ල ගන්න ගමන් තමයි අම්මා විස්තර කරන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ එකක් සබ්ටයිටල්ස් එක බලනකොට ඔයාලට ඒක මතක හිටින ප්‍රමාණයත් වැඩි. මොකද වාක්‍ය වශයෙන් ඇත්තටම කියනවට වඩා වාක්‍ය වශයෙන් අර පොත්වල ලියලා තියෙන දේවල් කියවනවට වඩා මේක රූප රාමුවකින් දැක්කහම ඒක ගොඩාක් හිතට වදිනවා. ඒ නිසා ඔයාලා දකින්න ඇති. Yes, Mr. Premachandra. මේ විදිහට අත් දෙක අතුල්ල ගන්න. How to say that in English? Rub hands together like this. Rub hands together like this. Oh, ඒක අපි කියනවා rub your hands නේද? Rub your hands together එකට like this. Rub your hands together like this. ඊළඟට දැන් මේක හරියටම මම වගේ වාක්‍ය හරිද කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. නමුත් මම කිව්වේ ඔයාලගේ වාක්‍ය හදන්නේ නැතුව වීඩියෝ එක බලලා හදන්න කියලා. සමහර වෙලාවට මේකට Google Translate එක භාවිතා කරොත් වෙන වාක්‍යයක් එන්නත් පුළුවන්. කොහොම නමුත් මේක මට ඕනේ මේ විදිහටම භාවිතා කරන්න. හොඳයි. මට ඔයාගේ අත් දෙක බලන්න දෙන්න. ඉඩ දෙන්න කියන අදහස තමයි උතන එන්නේ. එහෙනම් කොහොමද ඒක තිබ්බේ වාක්‍ය වීඩියෝ එකේ? Let me see your hands. That's right. Let me see your hands. Let me see your hands. අන්න එහෙම තමයි එන්නේ. ඊළඟට තියෙනවා කෑමට පෙර අත් සෝදා ගන්නයි වැසිකිලි පාවිච්චි කිරීමෙන් පසු අත් සෝදා ගන්නයි අමතක කරන්න එපා කියලා. එහෙනම් අමතක කරන්න එපා කියන එක තමයි මුලට දෙන්න තියෙන්නේ. වීඩියෝ එකේ සඳහන් වෙන්නේ කොහොමද? Don't forget wash your hands before eating or after using the toilet. Very good. Very good. Okay. ඊළඟට ඔයාගේ කිරි ගහලා ගන්න එපා. මේ පොඩි ළමයින්ට එහෙම අපි නිතර කියන්නා වූ දෙයක් තමයි මේ කිරි හලා ගන්න එපා. ඒ විදිහට කියන එක. මොකක්ද මේ හලා ගන්නවට කියන්නේ? Spill. That's right. Spill කියන එක තමයි. දැන් අලුතෙන් සම්බන්ධ වෙච්ච කෙනෙක් ඉන්නවා නම් දැන් මට මේක ওই වචනේ හරියට මොකද්ද කියලා කිව්වෙත් නෑනේ කියලා. කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. නැවත වීඩියෝ එක බලන්න. නැතිනම් මම අද හවසට නැත්තම් හෙට දාන ડોකියුමන්ට් එක බලන්න ඉංග්‍රීසි සෙන්ටෙන්ස් එක ඒකේ සඳහන් වෙනවා. ඒ නිසා කිරි එක හලා ගන්න එපා කියන එක අපි කියනවා don't spill your milk. ඊළඟට දැන් පාන් ගෙඩිය වට්ටලා තියෙන දැන් මේ ළමයි. ඉතින් එයා අම්මට කියනවා මට ඒක ඇහිඳ ගන්න උදව් කරන්න. කොහොමද ඒක තිබ්බේ වාක්‍ය? මට ඒක ඇහිඳ ගන්න උදව් කරන්න. Yes. Please help me pick it up. That's right. Help me pick it up. Pick it up. දැන් pick up කියන එකට මැදින් දානවා මොකද්ද? අන්න අර ද්‍රව්‍ය දානවා මැදට.
එතකොට pick up it නෙවෙයි pick it up. නේද? දැන් බලන්න වාහනයක දාගෙන යනකොට අපි කියනවා pick up. එතකොට බලන්න I will pick up you නෙවෙයි I will pick you up. I'll pick you up. ඒ කියන්නේ මම ඔයාව වාහනයකින් දාගන්න නේ. I will pick you up. මම ඔයාව වාහනේ දාගන්න. එතන pick up කියන එකේ තේරුම් කීපයක් වෙනවා. එතකොට ඇහිඳින වලට කියනවා pick up කියලා. එතකොට ඒකේ ඇහිඳින දෙය මැදට දානවා. ඒ නිසානේ අපි කිව්වේ help me pick it up. මට ඒක ඇහිඳ ගන්න උදව් කරන්න. අන්න එහෙම ගන්න. Okay, next one. බෑග් එක අරගන්න. දැන් මේ වාක්‍ය දිහා බලපුවම අපිට ලේසියෙන් කියන්න පුළුවන් අරගන්න නම් take කියන එක. නේද? take කියන එක. නමුත් මෙතනදී ඒ අම්මා භාවිතා කරන්නේ බෑග් එක අරගන්න කියන තැනදී මොකද්ද? Yes. Pick up your backpack. Pick up your backpack. නේද? Pick up your books. අපි එහෙමයි කියන්නේ pick up. අනේ expressions වලට පුරුදු වෙන්න. ඊළඟට 16 තියෙනවා මම එනකන් නිදාගන්නේ නැතුව ඉන්න. 16. මොකද්ද මේක? අපි කියන්නේ දැන් wait කියන්නේ මොකද්ද? ඔහොම ඉන්න. wait up කියලා කියන්නේ ඇහැරගෙන ඉන්න. නේද? නිදාගන්න එපා. මම එනකන් නිදාගන්න නැතුව ඉන්න. wait up. නේද? wait up කියන එක තමයි එතන භාවිතා කරන්නේ. දැන් ඔය සමහර වචන වලට up එක දාපුවාම වෙනත් තේරුමක් එනවා. දැන් meet කියන එකේ meet up කියන එකේ වෙනස මොකක්ද? What's the difference between meet and meet up? Yes, Renuka, what do you think? Ms. Premichand, what do you think? What's the difference between meet එකයි meet up එකයි අතර වෙනස මොකක්ද? දැන් අපි As I feel, sorry? yeah, as I feel, need mean that something we need. That means something we want, and need up mean that mean something regularly, something we need regularly, something we want regularly. Oh, I said meet up. Meet up, not need. Meet. Meet and meet Neat, up. yeah. Yeah. Need mean pure and tidy. Neat. Okay. Oh, it's Yeah, like and this. neat. Then අපි කියන්න පුළුවන් I will meet you tomorrow. මම ඔයාව හෙට මුණ ගැහෙන්න. එතන මොකද භාවිතා කරන්නේ? meet කියන එක භාවිතා කරනවා. I will meet you tomorrow. Then ඔන්න යාළුවෙකුට කියනවා well tomorrow is a holiday. We can meet up. We can meet up at the bar. එතන we can meet up. Meet up කියලා කියන්නේ දැන් අතන meet කියලා කියන අපි මුණ ගැහෙන. Meet up කියලා කියපුවාම අපි ආව මුණ ගැහිලා එක්ක මොන හරි රෙස්ටෝරන්ට් එකකට යනවා, එක්ක ෆිල්ම් එකක් බලන්න යනවා, එහෙම නැත්නම් එක්ක ගඟේ පීනාන්න යනවා. ඒ වගේ මොන හරි වෙන වැඩ ටිකකුත් කරන්න බලාපොරොත්තු යනවා නම් අපි එතන කියනවා meet up කියලා. නේද? We can meet up tomorrow. මෙතන meet up කියලා කියන්නේ මොකද්ද? අපි හම්බෙලා වෙන මොන හරි වැඩක් කරන්න යන නිසා තමයි meet up කියලා කියන්නේ. meet කියලා කියන්නේ හමු වෙනවා විතරයි. Okay? Next one. ඉක්මන් කරන්න තාත්තේ. දැන් මේක දන්නවා අපි හැමෝම කියන්නේ. කොහොමද කියන්නේ ඉක්මන් කරන්න තාත්තේ? Hurry up, Daddy. Hurry up daddy, hurry up. එහෙම කියනවා. ඔන්න දැන් දරුවාට කියනවා ඉස්සල්ලාම ඔබේ ඇඳුම් ගලවන්න. කොහොමද කියන්නේ මේක? Yeah. කොහොමද Take කියන්නේ? your cloth off first. That's Take your right. cloth off first. That's right. දැන් අපි කලින් ඉගෙන ගත්තා take off your shoes කියලා. හැබැයි මතක තියාගන්න මෙතෙන්ද දෙවිදිහම දාන්න පුළුවන්. සමහර phrasal verbs තියෙනවා ඒ වගේ දාන්න ද්‍රව්‍යමය දේ මැදට දාන්න ඕන. සමහර ඒ වගේ අගටත් දාන්න පුළුවන් මැදටත් දාන්න පුළුවන්. අන්න එහෙම ඒවත් තියෙනවා. හොඳට මතක තියාගන්න. දැන් මෙතන ඇඳුම් ගලවන්න කියනකොට අපි දැන් ගලවන්න නම් කියන්නේ මොකද්ද? take off කියන එක. දැන් මොකද්ද මේ ගලවන්න කියන්නේ? ඇඳුම්. එහෙනම් මොකද්ද මැදට දානවා? your clothes. Take your clothes off. අන්න එහෙමයි තියෙන්නේ. Take your clothes off. ඊළඟට හොඳට ඉන්න. හොඳට ඉන්න නම් අපි මොකද්ද කියන්නේ? Be good නේද? Be good. Be good කියලා කියනවා. Be good කියලා තමයි කියන්නේ අපි හොඳට ඉන්න කියලා. හරි අවසාන එක කොහොමද? මොකද්ද කියන්නේ අවසාන එක? අවසාන වාක්‍යය තියෙනවා මොකද්ද? අවසාන Sleep tight. වාක්‍යය තියෙනවා හොඳට නිදා ගන්න කියලා. හොඳට නිදා ගන්න. එහෙනම් කොහොමද කියන්නේ sleep? Well, sleep well Sleep tight. Sleep tight නේද?
TIGHT tight කියලා කියන තදටනේ. දැන් අපිට හිතෙන්න පුළුවන් මොකද මේ තද වෙලා ගුලි වෙලා නිදා ගන්නද? නෑ. ඒකේ තේරුම තමයි හොඳට නිදා ගන්න කියන එක. එතකොට බලන්න ওই විදිහට native speakersලා භාවිතා කරන්නා වූ ආකාරයන් තියෙනවා. ඒවා අපි ඉගෙන ගන්න ඕනේ. ඒ නිසා අපි sleep tight කියන එක භාවිතා කරනවා අන්න ඒ විදිහට. ඉතින් මේ ටික තමයි ඔන්න මම කරන්න දුන්නේ. ඊට පස්සේ මම දැන් ওই gedara තුරේදීනේ ඊළඟට අද මම පෙන්නනවා මේ කුස්සියේදී භාවිතා කරන විධානයන් පිළිබඳව. මතක තියාගන්න මෙන්න මේ විධානයන් එනකොට අපිට කරන්න තියෙන්නේ මොනවද? ඇත්තටම ඒ ක්‍රියාපද ටික මුලට දාන එක. දැන් අපි මේ in the kitchen කියන එකට යමු. මෙන්න මේකේ බලන්න කුස්සියේදී කාට හරි විධානයක් දෙනවා නම් මම ඒවා ඉංග්‍රීසියට පරිවර්තනය කරලා තියෙනවා. අපි කියවලා ඉමු. හරිම ලේසි පොල් ටිකක් ගන්න නම් ගන්න කියන එක මුලට එන්නේ. ඒ නිසා ගන්නවට කියන්නේ අපි scrape some coconut. පාන් ගෙඩිය පෙති වලට කපන්න. මේ පෙති වලට කපනවාට කියනවා අපි slice කියලා. එහෙනම් අපි එනවා වාක්‍ය slice the bread. ඊළඟට ලුණු ටික කපන්න. ලුණු ටික කපන්න කියනකොට මෙතන ගැලපෙන්නේ chop කියන එක. මම ඒ වගේ වෙනස පෙන්නන්නම් පින්තූර ආශ්‍රිතයෙන්. ඒ වගේම බටර් ටිකක් ගන්න කිව්වොත් එහෙම අපි ගන්නවා spread some butter. spread කියන එක තමයි යොදාගන්නේ ගානවා පතුරවනවා කියන තේරුම. ඊළඟට පොතු අරිනවා නම් මතක තියාගන්න ඒකට භාවිතා කරන්නේ අපි peel කියන එක. peel the potatoes. peel the prawns. ඒ වගේ පොත්තක් අරින යම් දෙයක් තිබෙනවා නම් ඒකට අපි කියනවා peel කියලා. දැන් banana peel කියලා කියන්නේ නැත්නම් skin කියලා කියන්නේ කෙසෙල් ගෙඩියේ පොත්තට. එහෙම තමයි කියන්නේ. හොඳයි. හාල් මැස්සෝ ටික බදින්න. මේ කුස්සියේ භාවිතා කරන විධානය. එහෙනම් බදින්න නම් අපි භාවිතා කරනවා fry කියන එක. fry the sprats කියන එක භාවිතා කරනවා මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි ලුණු ටිකක් දාන්න. මෙතන දාන්න කියලා කියන්නේ මොකද්ද? එකතු කරන්න කියන එක තමයි අපි යොදාගන්නේ. දාන්න කියලා කියන්නේ මොකද්ද? මෙතන එකතු කරන්න කියන එක තමයි මෙන්න මෙතන යොදාගන්නේ. ඊළඟට තියෙනවා 8 වෙනි එක. ඒ 8 වෙනි එකේ තියෙනවා mash the potatoes. mash කියලා කියන්නේ මොකද්ද මෙතන? පොඩි කරන්න කියන තේරුම ඒක. එහෙනම් අල පොඩි කරන්න mash the potatoes. ඊළඟට grate some cheese. cheese පොඩි වට ගා ගන්න. අන්න අර grate එකක් ඔයගොල්ලෝ දැකලා ඇති මෙන්න මෙහෙම ගාන්නේ. ඒකට තමයි මේ grate some cheese කියලා කියන්නේ. ඊළඟට කුස්සියේදී කරන තව එකක් තමයි මෙන්න මේ කිරණ එක. ඒ කිරණ එක තියෙනවා මොකක්ද? weigh the carrots. weigh කියලා කියන්නේ weight කියලා කියන්නේ අපි දන්නවා බර. එහෙනම් මේකේ verb එක තමයි weigh. weigh the carrots. carrot අල කිරන්න. ඊළඟට sausages ටික රත් කරන්න කියනකොට අපි grill the sausages කියලා යොදා ගන්න පුළුවන්. මිශ්‍රණය හැඳි ගන්න කියනකොට අන්න අර හැඳි ගන්නවට කියනවා අපි stir the mixture කියලා ගන්නවා. තම්බනවා නම් අපි කියන්නේ boil කියලා. boil some eggs බිත්තර වගේ තම්බ ගන්න. ඊළඟට පිටි හලනවා. යම්කිසි හලන එකක් තියෙනවා නම් ওই පෙනහෙරටත් කියනවා අපි sieve කියලා. මේ පිටි වලට මොකක්ද කියන්නේ ඉංග්‍රීසි? flour. ඔව්. මේක එංගලන්තේ කියන්නේ flour. ඇමරිකාවේ කියන්නේ flour. මොන මතක තියාගන්න. නේද? ලෝකේ වැඩියෙන් ඉංග්‍රීසි කතා කරන්නේ ඇමරිකාවේ කට්ටියද එංගලන්තේ කට්ටියද? ඇමරිකාවේ කෝටි 33ක්ද කොහෙද ඉන්නවා? එංගලන්තේ කෝටි 6යි ඉන්නේ. හොඳයි. flour. flour කියලා කියන්නේ පිටි වලට ඇමරිකන් ඉංග්‍රීසි වලදී. ඊළඟට 15 මොකක්ද? bake the cake. cake එක පුච්චන්න. bake the cake. 16 මොකද්ද? heat up some water. heat up කියලා කියන්නේ උණු කරන්න කියන අදහස එනවා. heat up some water. ඊළඟට බලන්න අනනවාට. මේක හොඳ ලස්සන වචනයක්. මේ පිටි වලට පිටි ගුලි වලට මොකද්ද අපි කියන්නේ දැන් අර අමු පිටි වලට කිව්වා flour කියලා. දැන් ඒවට වතුර එහෙම දාලා අනනවා. ඒ අනන නිසා මෙතන මොකද්ද වෙන්නේ?
door නේද? door කියලා තමයි මේක කියන්නේ. අනනවා නම් අපි මේක භාවිතා කරන්නේ need the door. need the door කියලා තමයි ඔන්න භාවිතා කරන්නේ. අන්න ඒ වචන හොඳට ඉගෙන ගන්න. need the door. ඊළඟට කේක් එකට උඩට සීනි ටිකක් දාමන්න. ඒ කියන්නේ මෙන්න මෙහෙම දාන්නේ අපි. පේනව නේද මගේ වීඩියෝ එක? මෙහෙම දාන්නේ. අන්න ඒ මේ පුට් කියන එක මෙහෙම අර චුට්ටක් මෙහෙම අතින් දාන්නේ නේද? අන්න මේකට තමයි මොකද්ද sprinkle කියලා කියන්නේ. Sprinkle some sugar on the cake. මේ සීනි ගෙනල්ලා හැන්දි එකක් විතර උඩට වක් කරන්නේ මේ අතින් මෙහෙම චුට්ටක් ගත්තා මෙහෙම දානවා නේද? ඒකට තමයි sprinkle කියලා කියන්නේ. Sprinkle some sugar on the cake. 19 වෙනි එක තියෙනවා. Put it in the oven. ඒක oven එකට දාන්න. Last one තියෙනවා. Plug the kettle in. කේතලය අන්න අර විදිහට ගන්න. දැන් අපි බලමු මේ මෙන්න මේ දේවල් කොහොමද කුස්සියේ තියෙන උපකරණ ටික අපි දැනගෙන මෙන්න මේ උපකරණ මේ දැනගෙන ඉන්න එපා ඉස්සල්ලාම. ඒ නිසා අපි බලමු මෙන්න මේ කිචන් ඉක්විප්මන්ට් එකත් එක්ක මෙන්න මේ වචන ටික යන හැටි. Okay, what is this? මේකට මොකද්ද කියන්නේ? දැකලා ඇති ඔයාලා. මොකද්ද? What is this? මේකට කියන්නේ cafetiere. මේ තියෙන්නේ cafetiere. නේද? මේක තියෙන්නේ coffee හදන්න. හරිද? ඊළඟට මේක තමයි coffee machine. ඔන්න ඒවා දැනගන්න. විශේෂයෙන්ම කාන්තා පාර්ශවයේ මේවා දැනගන්න කුස්සියේ තියෙන දේවල්. What do you call this one? අපේ රටේ නම් මේක එච්චර දකින්න පුළුවන් කමක් නැහැ. What is this? Walk. Walk. මේකට කියනවා colander. Colander. colander කියලා තමයි කියන්නේ මේක. මේකට දාලා ඔකේ හිල් තියෙනවා. දැන් එළවලු වගේක් හොදන්න නම් ඕකට දාලා ඊට පස්සේ වතුර ටික බහිනවා එළවලු ටික ගන්නවා. එහෙමයි. මේ තියෙන්නේ මොකද්ද? ඔන්න අපි ඉගෙන ගත්තා sieve කියන එක. මේකට කියන්නේ අපි sieve කියන එක. මතක තියාගන්න sieve කියන එක. What is this? Kettle. This one? Toaster. Toaster. This one? අපි කියනවා tin opener නැත්නම් can opener කියලා. මෙන්න මේක තමයි ඔයාලා දන්නවා මේකට තමයි grater කියලා කියන්නේ. I think Renuka, is there a grater in your kitchen? Renuka, is there Yeah. Yeah, there is a grater. Okay. What is this? මේකට අපි කියනවා bread bin එක කියලා. එහෙම නැත්නම් bread box කියලා කියනවා. Okay? This one මොකක්ද? මේ තමයි grate අන්න verb එක. මේ විදිහට ගන්නවා cheese. මේ තියෙන grate. What is this? Peel. මේක තමයි peel කියලා කියන්නේ. අන්න පොතු අරින එක. This one teapot. What is this? Oven glove. එහෙම නැත්නම් oven mitt කියලා කියනවා. මේක තරාදියක්නේ පොඩි තරාදියක්. ඒ නිසා මේ එංගලන්තයේ භාවිතා කරන ස්කේල්ස් කියලා ඇමරිකාවේ ස්කේල් කියන එක භාවිතා කරනවා. මේ තමයි මොකද කරන්නේ? mash the potatoes. අන්න බලන්න අල ටික මේ විදිහට දාලා ඒක පොඩි කරනවා. ඒක තමයි mash the potatoes කියලා කියන්නේ. මේ මොකද කරන්නේ? මේ තියෙන්නේ grill කරනවා. ඊළඟට මේ පිහි ගත්තත් මේ මෙතන කරන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති chop. මේ chop මේ පිහියටත් කියන්නේ අපි chop කියලා. හැම වෙලේම knife එකක් දෙන්න කියලා කියන්න එපා. මේකට කියන්නේ give me a chop. chop කියලායි භාවිතා කරන්නේ. මේකට අපි කියනවා මේ පිහියක් කියන්න එපා. මේකට කියන්නේ spread. මේක ගාන එක. ඊළඟට බලපුවාම මෙන්න මේක මොකක්ද? මේක ඇවිල්ලා slice පෙති පෙති කපන එක. මේක fry එක. මෙන්න මේක boil එක. හොඳයි. ඔයාලට එහෙනම් පැහැදිලි වෙන්න ඇති දැන් කොහොමද මෙන්න මේක පිළිබඳව හොඳ වැටහීමක් ඇති වෙන්න ඇති. ඉතින් හැම සතියේදීම අපි එක එක ස්ථානවලට අදාළ ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. ඒ ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට අපි එයාපෝට් එකට යනවා. ඊළඟට රෙස්ටොරන්ට් එකකට යනවා. ඊළඟ ස්කූල් එකකට යනවා. ඒ අවස්ථාවලදී දෙන්න පුළුවන් පිළිතුරු ආදී තියෙන මෙන්න මේ tell me more කියන software එක අපි භාවිතා කරනවා. මේ software එක හරිම ඉන්ටරෙස්ටිං. ඉතින් තව ඔයාලට කොහොම හරි
තව සතියක් විතර යනකොට ඔයගොල්ලෝ රෙජිස්ට්‍රේෂන් ඒවා ඔක්කොම කම්ප්ලීට් කරගත්තට පස්සේ බලලා මේ software වලට access දෙනවා. දැනටමත් මම වීඩියෝස් එහෙම ඔයාලට එවනවා. ඉතින් අපි අද ඉස්සල්ලාම යන්නේ කොහොමද අපි පිටරටකට ගිහිල්ලා බ්‍රෙක්ෆාස්ට් එකක් ඕඩර් කරන්නේ කියන එක. හොඳයි අපි අද යනවා එහෙනම් අපි රෙස්ටෝරන්ට් එකට ගිහිල්ලා වේටර් කෙනෙක් ඉන්නවා. ඒ වේටර් අපෙන් අහන ප්‍රශ්න වලට දෙන්න පුළුවන් පිළිතුරුයි. ඒ වගේම ඒගොල්ලෝ අහන ප්‍රශ්නයි අපි බලලා ඉන්නේ. හොඳයි එහෙනම් අපි යනවා බ්‍රෙක්ෆාස්ට් මෙනු එකක් සිලෙක්ට් කරගන්න අද දවසේදී. ඔයා තීරණය කරන ලස්සන හෝටලයකින් උදේ ආහාරය ගන්න. මොනද වේටර් You decide to have breakfast in a beautiful hotel. The waiter comes up to you and greets you. මොනද වේටර් ඇවිල්ලා කියනවා මොකක්ද? එයා අහනවා good morning could I have breakfast please කියලා කියනවා. නෑ වේටර් නෙමෙයි. අපි ගමා කියන්නේ. මට breakfast එක ගන්න පුළුවන්ද? අපි අහනවා ඔයාලා breakfast serve කරනවද? ඒක අපි අහනවා do you serve breakfast? එහෙම අහන්න පුළුවන්. දැන් එයාට ඇහිච්ච නිසා Yes, of course. Please sit down. I'll get you the breakfast menu. මොනද වේටර් ඇවිල්ලා කියනවා ඔව් ඇත්තටම yes of course please sit down I'll get you the breakfast menu. දැන් බලන්න මෙතන get කියලා කියන්නේ මොකද්ද? අරන් දෙන්නම්, ගෙනත් දෙන්නම් කියන එක තමයි get කියන එක භාවිතා කරන්නේ. ඊට මම ඔයාලට breakfast menu එක ගෙනත් දෙන්නම්. මේ අපි කියනවා නෑ මට ඕනි නෑ. අපි එතන කියනවා පළවෙනි උත්තරේ මොකද්ද? I don't need it කියලා. නේද? එහෙම නැත්නම් ඔව්. What would you like to have then? එතන මගේ උත්තරේ මෙයාට ඇහුනොත් ඒක ගන්නවා. එහෙම තමයි. දැන් ගිය සතියේ මේක ස්පීක් එක වැඩ කරන්නේ නැතුව තිබ්බනේ. දැන් මේ මෙතන දැන් මයික්‍රොෆෝන් එක හොඳට වැඩ කරනවා. දැන් මෙයා අහනවා what would you like to have then? ඔයා මොනවද කන්න කැමති? What would you like to have then? දැන් මෙන්න උත්තර කීපයක් තියෙනවා. Do you have cream cheese or yogurt? කියන එක තියෙනවා. එහෙම නැත්නම් මං මොනවා හරි ගන්න. I'll have කියන එක භාවිතා කරනවා නේද? I'll have කියන එක භාවිතා කරනවා. Do you have cream cheese or yogurt? I'm sorry, we don't have any. ඒගොල්ලෝ ළඟ නෑ කියනවා නේද? හොඳයි. Mr. Major, you can also try. You can express one of these sentences. Yeah. Give it a try. I will have plain bread and then. Very good. Plain bread? All right. එතකොට එයා මේ උත්තර ගන්න. We also have sesame bread rolls, donuts, buns. ඔව් මතක තියාගන්න මේ උත්තර ගන්නේ එයාට හොඳට ඇහුනොත් විතරයි. ඔබලා හරියට උච්චාරණය කරේ නැත්නම් එයා ගන්නෙ නැහැ. තේරෙනවද? දැන් අතරම එතුමා හොඳට ප්‍රොනවුන්ස් කරපු නිසා තමයි ඒක ගියේ අතරම. දැන් මේ වගේ අහනවා දැන් අපිට තියෙනවා sesame bread rolls, donuts, මේ donuts, buns මෙන්න මේවා තියෙනවා. එතකොට අපි දෙන්න පුළුවන් උත්තරේ හරි පැහැදිලිව කියන්න ඕන. Give me 3 buns. අන්න ඒකත් අය. තේරෙනවද? How about some eggs? විතරක් එහෙම කෑවොත් මොකද? අපි අහනද එයා යෝජනා කරනවා. මතක තියාගන්න යෝජනා කරනකොට අපි how about නැත්තම් what about එක යොදා ගන්න පුළුවන්. නේද? දැන් අපිට අහන්න පුළුවන් ওই විතර කොහොමද දෙන්නේ? How do you serve them? කොහොමද මේ විතර හදන්නේ? You can have them fried with bacon, scrambled, hard or soft boiled, poached. ඔව් ඒ විතර දෙන්න පුළුවන් ආකාර කීපයක් තියෙනවා. මෙහෙමද මොන ආකාර කීපයක් තියෙනවා. එතකොට දැන් මම මොන හරි දෙයක් ගන්නම් කිව්වොත් එහෙම I'll have කියන එක තමයි භාවිතා කරන්නේ. නේද? That's a good idea. I'll have scrambled eggs. Yes, they're good. Hmm. And what would you like to drink? හොඳයි. Renuka, our accountant, can you select one of these answers and express? Coffee, please. Very good. හරියට. Coffee with milk, cream? කොෆි වලට කොහොමද ඕනේ? කිරි එක්කද, ක්‍රීම් එක්කද? නේද? Milk, yes. Milk, yes. හොඳයි. දැන් ඔන්න බ්‍රෙක්ෆාස්ට් එක ඒ විදිහට ගත්තා. ඊට පස්සේ අපි බලනවා
දැන් මේකේ මොකක්ද තියෙන්නේ? තාම බඩගිනින්ද කියලා අහන්න එනවා. දැන් ඔන්න වේටවරයා. After a few minutes, the waiter comes with a big tray. ඔන්න මිනිත්තු කීපයකට පස්සේ ඔන්න නැවතත් එනවා වේටර් ලොකු ට්‍රේ එකක් අරගෙන. අපිට අහන්න පුළුවන් what's this කියලා අහන්න පුළුවන්. Is that my tea? No, that's hot water. Here's your tea. මෙන්න ඔයාගේ ටී එක. Here's your tea. You are not satisfied at all and you call the waiter. හොඳයි. කැමති එක්කෙනෙක් කියන්න බලන්න මේකට කැමති උත්තරයක්. Yes. This bread is taste. Stale. Again. This bread is stale. Oh. It's from this morning. Stale කියලා කියන්නේ නරක කියලා පිළිවෙලලා. You have almost finished eating your breakfast. Hmm. The waiter comes back to ask you if you would like anything else. ඒ කියන්නේ ඔයා දැන් ඔන්න බ්‍රෙක්ෆාස්ට් එක ඉවර කරලා වගේ ඉන්නේ. The waiter ඇවිල්ලා ඔයාගෙන් අහනවා වෙන මොන හරි ඕනිද කියලා. ඒකට කියන්නේ I would like to have some fruit. good. ඇහුණා යාට. I would like to have some fruit. Would you like an orange, a pear, tangerines, an apple? ඒකට කියන්නේ I'm sorry. I mean the fruit juice. ඔව් ඒක නතර කරපු නිසා ඔයාට ඒක උත්තරේ ලැබුණේ නැහැ. හොඳ ඒක නතර කරන්න නැතුව කියන්නේ. Yes. Sorry. I mean ඔව් හරියට ඇහුන්නේ නැහැ. ඔය voice එක ටිකක් signal මදි ගතියක් තියෙනවා. ඒ නිසා ඇහුන්නේ නැහැ. අපි කියනවා I'll have an orange. I'll have an orange please. මම දොළන් ගෙඩියක් Would you like more coffee or tea? වැඩියෙන් කැමති තව කොෆි දෙන්නද ටී දෙන්නද? Yes කවුරු කියන්නේ? Yes, please. Again. ඔය beep sound එක තියෙන්නේ. ඕක ඇහෙනකොටම කියන්න ඕන. Yes please. Yes please. අන්න එහෙම කියන්න ඕන. පොඩි තප්පරයක්ව පරක්කු. I'll get you more sugar. වෙලා තියෙනවා කියන්න ඕන. දැන් මෙයා කියනවා I'll get you more sugar. මං තව සීනි ටිකක් අරන් දෙන්න. I'll get you more sugar. නෑ ඕනි නෑ. අපි නෑ ඕනි නෑ කියන එක බලන්න මෙන්න මෙතන කියන්නේ කොහොමද? need. Yeah. No, there's no need. No, there's no need. නෑ අවශ්‍ය නෑ. නේද? That's right. Your table is extremely messy with breadcrumbs. ඔව්. දැන් බලන්න bread crumbs කියලා කියන්නේ මොනවද? අර පාන් වල වාටි තියෙන්නේ නේද? පාන් වල වාටි ඒවයි කන්න නැති කොටස තියෙනවානේ. messy කියලා කියන්නේ හැඩි වෙලා. නේද? මේසේ හොඳටම හැදි වෙලා මේ පාන් වාටියත් එක්ක. Yes. කියන්නේ සමාවයි දිනවා. I apologize for all this mess. Don't worry. Apologize කියලා කියන්නේ මොකක්ද? සමාවයි දිනවා. I wish you a good day, sir. දැන් ඔන්න එයා පිටත් එන්න යන්නේ I wish you a good day sir කියලා කියනවා. නේද? අපි ඒකට කියනවා thank you same to you. Thank you. Goodbye, sir. හොඳයි. අන්න එහෙමයි බ්‍රෙක්ෆාස්ට් එක ගන්නකොට අපි කටයුතු කරන්නේ. ඔන්න මතක තියාගන්න ඔය විදිහට තමයි ඔය වගේ lessons ගොඩාක් තියෙනවා. ඉතින් ඒවා දෙන්න පුළුවන් විවිධ උත්තර අපි දැනගන්න ඕන. විවිධ ආකාරයේ උත්තර දැනගන්න ඕනේ හොඳට. එහෙම තමයි ඔන්න අපි ඒවා හොඳට ඉගෙන ගන්න. ඔන්න මතක තියාගන්න. Okay. Back to the lesson again. Back to the lesson again. Today we can start grammar. අද පුළුවන් අපිට grammar පටන් ගන්න. grammar පටන් ගන්න. දැන් හරියටම grammar කොටස් ටික අපි පටන් ගත්තේ නෑ. Yeah. දැන් බලන්න. Okay. I will erase this one. Okay. අද අපි පටන් ගන්න යන්නේ මේ tenses වල. The topic is tense. What's the meaning of tense? What's the meaning of tense? Argue. ඒ sentence කියන්නේ කාල. දැන් මෙතන මම කිව්වේ tense. What's the meaning of tense? දැන් සමහරවල් කියනවා අනේ මම හරි tense වෙලා හිටියේ ඒ වෙලාවේ. එතන tense කියලා කියන්නේ නිකන් අර තැති ගැනීම වගේනේ. දැන් මෙතන tense කියලා කියන්නේ මොකද්ද? කාලය.
එහෙනම් අපි මේ කාල ප්‍රභේද ගැන තමයි ඉගෙන ගන්න යන්නේ. ටෙන්ස් කියලා කියන්නේ කාල ප්‍රභේද. දැන් අපි දන්නවා සිංහල භාෂාවේ තියෙනවා කාල ප්‍රභේද තුනක් තියෙනවා. ඒක හැම කාලයකදීම තියෙනවනේ. මොනවද ඒවා? Okay, now let me ask you this. How many tenses are there in English language? How many tenses? Sorry? 12. 12. Yeah, you know that. You learned those things. හොඳයි. මූලික වශයෙන් අපි දන්නවා මොනවද? Present tense. Okay. Next one. Past tense. Past tense. That's right. Third one. Future tense. Future tense. එතකොට ඉංග්‍රීසි භාෂාවේ මේ tenses වල තුනට අමතරව තව tenses තියෙනවා හතරක්. ඒවා මොනවද? First one. Simple tense. Second one. Continuous tense. Continuous. මේකට ඇමරිකාවේ කියන්නේ මොකක්ද? Progressive tense. Okay. Progressive tense. Third one. ඒ තමා perfect tense. Tense. Fourth one. Perfect continuous tense. එහෙම නැත්නම් perfect progressive tense. දැන් කොහොමද අපි 12ක් මෙතන හැදෙන්නේ? දැන් බලාගන්න මෙතන කොහොමද 12ක් හැදෙන්නේ කියලා. මේ tenses තියෙනකොට මේවට ඔක්කොම එකතු වෙනව මොනවද? මේ present past future කියන දේවල්. මේ simple tense එකට අපි සිංහලෙන් කියන්නේ සරල කාලය කියලා. සරල කාලය. එතකොට සරල කාල කීයක් තියෙනවද? 3ක් තියෙනවා. ඒ තමා present simple tense, past simple tense, future simple tense. ඊළඟට continuous කාලයට කියන්නේ අපි මොකද්ද? ක්‍රියාත්මක කාලය කියලා. දැන් ක්‍රියාත්මක කාල තුනක් තියෙනවා. මොනවද? present continuous tense, past continuous Means tense, continuous. future Future continuous. continuous tense. perfect කියලා කියන එකට කියන්නේ අපි සම්පූර්ණ කාලය කියලා. මේකටත් තුනක් තියෙනවා. මොනවද ඒවා? present, Present perfect. past perfect, Past perfect. future perfect. Future perfect. ඊළඟට මෙන්න මේකටත් තුනක් තියෙනවා. ඒ තමයි present perfect continuous, past perfect continuous, future perfect continuous. ඊය තියෙනවද හරියට මොකක්ද? 12. There are 12 tenses in English language. මොන මතක තියාගන්න එහෙනම් 12ක් තියෙනවා හරියටම ඉංග්‍රීසි භාෂාව. මේ 12 හරියට ඉගෙන ගන්නට ඕන. ඒව කොහොමද භාවිතා කරන්නේ කියලා අපි ඉගෙන ගන්නත් ඕන. ඒ නිසා ඊටාම වැදගත්. Simple present tense කොයි වගේ තැනකද භාවිතා කරන්නේ? Simple past tense කොයි වගේ තැනකද භාවිතා කරන්නේ? ඊට පස්සේ ඒවයින් කොහොමද වාක්‍ය හදන්නේ? Common mistakes මෙන්න මේවා අපි ඔක්කොම හොඳට ඉගෙන ගන්නවා. Right. Okay, so you don't need to make some notes. Right now, you can see all these tenses. If you want to take a screenshot or something, you go ahead because time is very important. I am not going to ask you to take down notes in the class. Class එකේදී මොකද මම notes ලියා ගන්න කියලා කියන්නේ වැඩිපුර. මොකද අපිට කාලය වැදගත් වෙන නිසා. ඒ නිසා මේ හැම එකක්ම ඉතාම හොඳට වීඩියෝ ආශ්‍රිතව මම නවීන තාක්ෂණය භාවිතා කරමින් ඔයාලට මේ ටෙන්සස් ටික පහදලා දෙනවා. මේ ටෙන්සස් 12 වගේම පැසිව් වොයිස් එකක් ඉගෙන ගන්න ඕන. දෙන ට්‍රාන්ස්ලේෂන් ටිකක් කරන්න ඕන. ඒවට දෙන ඇක්ටිවිටීස් කරන්න ඕන. ලියන්න ඕන. එසේස් ලියන්න ඕන. මේ විදිහට ගත්තාම පුළුල් පරාසයකින් ඔන්න ඔයාලට ඒ ටික කරන්න පුළුවන් හොඳට. Wajira, do you do a job or are you a student? Yes, Wajira. Wajira, ne? Wajira, ne? Okay. Right. Never mind. Alright. එහෙනම් දැන් මතක තියාගන්න දැන් ඔය ටෙන්සස් 12 ගැන කියනකොට දැන් අපේ පළවෙනි ටෙන්ස් එක වෙන්නේ මොකක්ද? මේ බලන්න. present simple tense කියන එක තමයි පළවෙනි ටෙන්ස් එක වෙන්නේ. ඔන්න එහෙනම් present simple tense. දැන් මතක තියාගන්න මෙන්න මේ ටික
මේ ටික මතක තියාගන්නම කියලා දෙයක්වත් නෑ. මොකද මේවා එකින් එක මේ ටෙන්සස් වල හොඳට මම මේ ක්ලාස් එකේදී උගන්වනවා. ඒ නිසා පළවෙනි ටෙන්ස් එක තමයි present simple tense කියන එක. ඒක ලියා ගන්නත් අවශ්‍ය නෑ. මොකද මම මේ පෙන්වන වීඩියෝ එකෙන් ඔන්න පැහැදිලිවම ගන්න පුළුවන් ඔයාලට. ඒ නිසා මම share screen එක භාවිතා කරනවා. දැන් යනවා අපි මෙන්න මේ ටෙන්ස් එක බලන්න මේ විදිහට. හොඳයි. මේ තමයි present simple theory එක. මේ present simple theory එක හොඳට බලාගන්න හැමෝම. හොඳයි. present simple theory එක. මේ present simple theory එක මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. present simple කියලා ලියාගෙන අපි බලමු මෙන්න verb එක යෙදෙනවා. ඒකට verb එකට subject එකයි verb එකයි object එකයි. මේක අමතක කරන්න. subject කියලා කියන්නේ කර්තෘ. ඊට පස්සේ ක්‍රියාව. නේද? දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම මම කියනවා මොනවද? I read books. මම පොත් කියවනවා. කවුද මෙතන I කියලා කියන්නේ? එයා තමයි subject එක, කර්තෘ. read කියලා කියන්නේ verb එක, කියවනවා. object එක වෙනවා මොකද්ද? books කියන්නේ. I read books. අන්න ඒ විදිහට හරි ලේසි. am නිසා යොදාගන්නේ නැහැ. එහෙනම් මතක තියාගන්න මේ tense එක භාවිතා කරද්දී subject එක එනවා, verb එක එනවා. කර්තෘ ක්‍රියාව. එන්න ඒ විදිහට තමයි යොදාගන්නේ. බලමු අපි එහෙනම් මෙන්න මේකේ. ඔන්න මේ tense එක යොදාගන්නේ මෙන්න මේ හේතු මත. මතක තියාගන්න. To use present simple මොනවටද යොදාගන්නේ? daily routines. daily routines කියලා කියන්නේ මොකක්ද? එදිනෙදා That's right. ඔව්. දිනචරියාවකදී අපි භාවිතා කරන්නේ මොකක්ද? present simple. ඒ වගේම repeated actions කියලා කියන්නේ නැවත නැවත වන ක්‍රියාවක් වෙනවා නම් ඒකට ගන්නවා අපි repeated actions කියලා. ඒ වගේම permanent state කියලා කියන්නේ මොකක්ද මෙතන? මේ ස්ථිර වූ තත්ත්වයක් ගැන කියනකොට අපි භාවිතා කරනවා මෙන්න මේ present simple කියන එක. දැන් බලන්න මෙතන. She is a housewife. හරිද? She is a housewife. ඊළඟට මෙතන පෙන්නනවා she does a lot of household chores. chores කියලා කියන්නේ මොකක්ද? වැඩවලට. chores කියලා කියන්නේ වැඩවලට. එහෙනම් මතක තියාගන්න she එක do යෙදෙන්නේ නැහැ. ඒවා මම වෙනම කියලා දෙන්නම්. දැන් මෙතන she එක අයින් කරලා අපිට දාන්න පුළුවන් I එක. I do a lot of household chores. මං ගෙදර දොරේ වැඩ කටයුතු ගොඩක් කරනවා. She does a lot of household chores. ඊළඟට බලන්න මෙන්න මේ වාක්‍ය දිහා. They are students. ඒගොල්ලෝ ශිෂ්‍යයා. They go to university. ඒගොල්ලෝ විශ්වවිද්‍යාලයට යනවා. දැන් බලන්න මේකේ තියෙනවද they are going කියලා? නෑ. ඒක ඒගොල්ලෝ පුරුද්දක් වශයෙන් කරන නිසා අපිට am නිසා ing දාන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා ඒගොල්ලෝ සතියන්තේ වැඩ කරන්නේ නැහැ. ඒ නිසා අපි තියෙනවා they don't study at the weekend. ඒ නැත යන අර්ථය හදාගන්න හැටි. හොඳයි එහෙනම් මෙන්න මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් හරි එහෙම නැත්නම් එහෙම ගන්න බැරි නම් පොඩි වට අකුරෙන් ලියා ගන්නවා නම් හොඳයි. මොකද අපේ ටොපික් එක වෙන්න ඕනි present simple. අද ඉගෙන ගන්න මේ tenses 12න් පළවෙනි එක ඊටාම වැදගත් මේ lesson එක ඉවර කරනකම් ඉන්න හැමෝම ඒ තමයි වර්තමාන සරල වර්තමාන කාලය. මේ සරල වර්තමාන කාලයේදී අපි අපේ දිනචරියාවක් විස්තර කරනවා නම් සරල වර්තමාන කාලය තමයි ගන්න. ඒ වගේම නිතර කරන්නා වූ වැඩ ගැන සඳහන් කරනකොට ඒත් මේ කාලය තමයි. ඒ කියන්නේ කර්තෘ ක්‍රියාව. අන්න ඒක මතක තියාගන්න ඕන කර්තෘ ක්‍රියාව කියන එක. permanent state. හොඳයි. මම හිතනවා එහෙනම් අවශ්‍ය දේවල් ලියාගන්න ඇති. permanent state කියලා කියන්නේ ඒගොල්ලෝ students ලාද, ඒගොල්ලෝ drivers ලාද? අන්න ඒකට තමයි permanent states කියලා කියන්නේ. හොඳයි. එහෙනම් මතකනේ chores කිව්වේ මොනවටද? අන්න ගෙදර දොරේ වැඩ කටයුතු, වැඩ රාජකාරි වලට තමයි අපි chores කියලා කිව්වේ.
ඔන්න එන present simple භාවිතා කරන පළවෙනි කාරණේ තමයි ඔය ටික. ඒ කියන්නේ දිනචරියාව නැවත නැවත භාවිතා කරන ක්‍රියා සහ permanent state එක පිළිබඳව විස්තර කිරීමේදී අපි යනවා ඊළඟ එකට. ඔන්න බලාගන්න මේ සරල වර්තමාන කාලයේ භාවිතා කරනකොට භාවිතා කරන මෙන්න මේ හේතුන් මත මොකක්ද මේකේ පෙන්නලා තියෙනවා general truths. ඒ කියන්නේ සාමාන්‍ය ලෝකයේ තියෙන සත්‍යතාවයන් තියෙනවනේ. මේ nature එකේ laws ස්වභාව ධර්මයේ හැදිලා තියෙන ස්වභාවය තියෙනවනේ. ඒක ගැන විස්තර කරනකොට අපි යොදාගන්නේ මොකක්ද? මෙන්න මේ සරල වර්තමාන කාලේ. දැන් මේ වෙලාවේ ඉර බැස්සත් අපි කියන්නේ the sun is setting. එහෙම නැත්නම් දැන් මේ වෙලාවේ දැන් බලන්න ඒ කියන්නේ බටහිරෙන් තමයි සූර්යයා බහින්නේ. එතකොට මේක පුරුද්දක් වශයෙන් වෙන්නා වූ එකක් නේ. ඒ නිසා මෙතන අපිට is am is දාන්න බෑ. ඒ නිසා මෙතනදී අපි දානවා the sun sets in the west. මොන මතක තියාගන්න සූර්යයා බහින්නේ බටහිරෙන්. The sun sets in the west. ඊළඟට එක බැලුවොත් එහෙම සෙල්සියස් අංශක 100 දී තමයි වතුර නටන්නේ. දැන් ඔය සමහර කට්ටිය භාගෙට ඉංග්‍රීසි ඉගෙන ගන්න කට්ටිය මෙහෙමත් කියනවනේ. mother water is dancing. වතුර නටනවා කියලා ඒගොල්ලෝ එහෙම භාවිතා කරනවා. අර සිංහල වාක්‍යේ ඉංග්‍රීසියටම පරිවර්තනය කරනවා. විදුහල්පතිතුමා කෝටුවක් අතින් අරන් එනකොට ඒගොල්ලෝ කියනවා coming color is not good. ඒ කියන්නේ මොකක්ද? එන පාට හොඳ නැහැ. නේද? එහෙම සිංහල ඒවා එහෙම පරිවර්තනය කරන අයත් ඉන්නවා ඕනිත. දැන් එකපාරක් ඔය ළමයි කියනවා මේ සර් අපේ මොනවද 100ට section half තියෙනවා. මොකක්ද section half කියලා කියන්නේ? section කියන්නේ අංශේ half කියන්නේ භාගය. අංශ භාගය. එහෙම හදන්න බෑ. නේද? paralysis කියලා තමයි ඒවට කියන්නේ. නේද? හොඳයි. කොහොමද කවන්නේ? දැන් බලමු අපි මේ විදිහට the sun sets in the west. ඉර බහිනවා බටහිරේ. ඊළඟට වතුර නටන්නේ අංශක සෙල්සියස් අංශක 100න් කියනකොට දැන් water is boiling කියන්න බෑ. ඇයි ඒක සාමාන්‍ය law of nature එක. නේද? ඒ නිසා එතෙන් යොදා ගන්න water boils at 100 degrees Celsius. හොඳයි. ඊළඟට ඔන්න මතක තියාගන්න ඊළඟ එක මේකත් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න නැත්නම් පුළුවන් තරම් ඉක්මනින් නෝට් එකක් ලියා ගන්න නම් ලියා ගන්න. ඔව්. නැත්නම් වීඩියෝ එක බලලා ඊට පස්සේ නෝට් එකක් ඔයගොල්ලෝ දානවා නම් ඒත් කමක් නැහැ. නැවතත් දැන් බලන්න ටයිම් ටේබල් එකකට වැඩ කරන දේවල් වලට අපි am is ing භාවිත කරන්නේ නැහැ. ටයිම් ටේබල්ස් ට්‍රේන් එකක් යනවා නම් ප්ලේන් එකක් යනවා නම් ප්‍රෝග්‍රෑම් එකක් යනවා නම් am is ing දාන්න එපා. දැන් අපේ අස්පනා පිටම ඔන්න ඔය ප්ලේන් එක උඩට යනවා. දැන් අපි කියනවාද the plane is taking off කියලා කියනවා. නෑ. ඇයිද එහෙම කියන්නේ නැත්තේ? මොකද ඒක යන්නේ ටයිම් ටේබල් එකට අනුවනේ. ඒ නිසා am is ing දාන්න බෑ. දැන් මේ මොහොතේදී ඒක වුණා. නේද? මේ මොහොතේදී ඒක වුණා. අපි භාවිතා කරන්නේ මොකක්ද? මෙන්න මේ විදිහට කර්තෘ එනවා. ඊට පස්සේ ක්‍රියාව යෙදෙනවා. take off කියලා කියන්නේ පිටත් වෙනවා කියන එක. එහෙනම් the plane to London. ලන්ඩන් වලට බලා පියාසර කරන ගුවන් යානය පිටත් වෙනවා කියනකොට takes off is taking off කියන්නේ නැහැ. එහෙනම් මතක තියාගන්න ටයිම් ටේබල් එකකට අනුව වැඩ කරනවා. ඊළඟ බලපුවාම පේනවා මොකද්ද? චිත්‍රපටිය පටන් ගන්නේ රෑ 10යි. එතකොට දැන් චිත්‍රපටිය අද පටන් ගන්න එක නෙමෙයි චිත්‍රපටිය. එතකොට is beginning කියලා දාන්න පුළුවන් කියලා අපි හිතනවා. නෑ. ඒක බෑ දාන්න. ඇයි චිත්‍රපටිය කියන එකත් යන්නේ මේක කාල සීමාවකට. එහෙමනේ තියෙන්නේ. ඒ නිසා අපි ගන්නවා the film begins at 10 pm කියලා ඔන්න යොදා ගන්න. හොඳයි මේකත් මම හිතනවා ඔයගොල්ලෝ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නට ඇති කියලා. මේ කාලේ භාවිතා කරන හේතු පිළිබඳව තමයි අපි යොදාගන්නේ. ඊළඟට අපිට පේනවා to talk about sport commentaries. ඒ කියන්නේ sport commentaries කියලා කියන්නේ මොනවටද? මෙන්න මේ ක්‍රීඩා අපි කියනවා commentary එකක් කියලා කියනවා. දැන් commentator කෙනෙක් හිටියා මං ඉස්සර කැමතිම කෙනෙක් ටෝනි ග්‍රේ. විස්තර විචාරකයා නේද? ඒතර විස්තර විචාරය කරන දේවල් වලට කියනවා අපි sport commentaries කියලා.
එතකොට මේ ක්‍රීඩා විස්තර ਵਿਚාරයන් වලට චිත්‍රපටි පොත් ඒ වගේම රිවිව්ස් එකක් තියෙනවනේ නැරේෂන් කතා ආදී තියෙනවනේ මෙන්න මේ දේවල් වලදී දෙබස් වලදී අතීතය ගන්නෙත් නෑ ඒ වර්තමාන කාලෙන්න ලියනවා. දැන් බලන්න මෙතන දැන් මේ ක්‍රිකට් දැන් මේ ෆුට්බෝල් මැච් එක ඔයාලා බල බල ඉන්නකොට දැන් රොනාල්ඩෝ kicks the ball and he scores the goal කියලා එනවා. රොනාල්ඩෝ බෝලයට පහර දීමින් ගෝලයක් වාර්තා කරනවා. දැන් අපිට මේ පේනවා. දැන් නමුත් අපි භාවිතා කරනවා මෙතන ඊස් කිකින් කියලා. නෑ. මේක ක්‍රිකට් ක්‍රීඩාවේදී දකින්න පුළුවන්. දැන් අපි හිතුවොත් එහෙම වනිදු හසරංග ඇවිල්ලා දානවා බෝලයක් කාටද කෝලිට. දැන් අපි ඒක කියන්නේ මෙහෙම. කොහොමද? වනිදු හසරංග is coming and bowling එහෙම කියන්නේ නැහැ. මතක තියාගන්න මේ ක්‍රීඩාවකදී මෙන්න මේ present simple එක යොදා ගන්න. කොහොමද කියන්නේ? වනිදු හසරංග comes and bowls to Virat Kohli. Virat Kohli hits hard. Is hitting කියන්නේ තේරෙනවද? අනිත් මතක තියාගන්න ඒ වගේ ක්‍රිකට් ක්‍රීඩාවේදී එහෙම නැත්නම් වෙනත් ක්‍රීඩාවකදී අපි ඒ ක්‍රීඩාව විස්තර කරනකොට ඒ ක්‍රීඩාව බලාගෙන ඉඳලා අපි කමෙන්ටරි එකක් දෙනකොට මේ විස්තර ਵਿਚාරය කරනකොට am is ing ගන්නෙ නෑ. ඊළඟට බලන්න මෙන්න මේ ෆිල්ම් එකේ තියෙනවා Julia Roberts acts brilliantly in the film Notting Hill. මේ Julia Roberts කියන නිලිය ඉතාම හොඳින් රඟපානවා Notting Hill එකේ. ඇය රඟපාලත් ඉවරයි. රඟපාමින් ඉන්නවා කියන්නෙත් නෑ. අතීතය විස්තර කරන්නෙත් නෑ. නමුත් අපි ඒක පෙන්වන්නේ මොකේද? වර්තමාන කාලේ. මම හිතන්නේ පැහැදිලි ඇති. ඔන්න ඔය වගේ දේවල් ගොඩාක් කට්ටිය වරද්දන දේවල් තියෙනවා අතරම. නේද? ස්ටේෂන් එකට ගිහිල්ලා කියනවා the train is leaving at 5 o'clock. වැරදිනේ. train එක කියන්නේ time table එකට නම් ඒක is leaving කියලා ගන්න බෑ. the train leaves. අන්න එහෙමයි end on. මේ මොහොතේ අපි ඇස්පනා අපිට ගියා. අපිට am is ing දාන්න බෑ. හොඳයි ඒක මතක තියාගන්න. හොඳයි මේක පිළිබඳව ඔන්න ඔයාලා දැන් නෝට් එකක් ලියාගත්තා. ඊළඟ කාරණේ බලමු අපි. මෙන්න මේ විදිහට තමයි අපි ස්ට්‍රක්චර් එක හදාගන්නේ. මතක තියාගන්න මෙන්න මේක ස්ක්‍රීන්ෂොට් එකක් වශයෙන් ගන්නවා නම් වඩා හොඳයි. දැන් පේනවා ඇති ඔයාලට I go මම යනවා. මම යන්නේ නැත්නම් I do not go කියලා අපි යොදා ගන්න. එහෙම නැත්නම් I don't go කියලා. මම යනවාද කිව්වොත් do I go මම යනවා. ඊළඟට මතක තියාගන්න මේ කර්තෘ වශයෙන් එනකොට තනි පුද්ගලයෙක් යෙදෙනවා නම් මතක තියාගන්න I කියන්නේ තනි පුද්ගලයෙක් you කියන්නේ තනි පුද්ගලයෙක්. නමුත් අපි I සහ you කියන පදවලට ක්‍රියාපද ඒකවචන කරන්නේ නැහැ. දැන් වෙනත් තනි පුද්ගලයෙක් එනවා නම් he එනවා නම් she එනවා නම් it එනවා නම් dog එනවා නම් teacher එනවා නම් president එනවා නම් අන්න ක්‍රියාපදයට අපි s එකතු කරනවා. නමුත් මෙතන s නෙමෙයි එකතු කරන්නේ es. මොකද මෙතන o අකුර ඇවිල්ලා තියෙන නිසා es එක යොදාගෙන තිබෙනවා. ඒ නිසා he goes, she goes, it goes කියලා එදෙනවා. He doesn't go, she doesn't go. නේ. ප්‍රශ්නයක් හදාදී අපි ඒක does she go, does he go, does it go කියලා යොදා ගන්න. You we go, you go, we go, they go. අන්න ඔය විදිහට තමයි. හොඳයි මම හිතනවා ඔයාලා මෙන්න මේ නෝට්ස් ටික ලියා ගන්න ඇති ඒ විදිහට කියලා. හොඳයි. අපි යනවා ඊළඟ එකට. හොඳයි. මේක අවශ්‍ය නැහැ. ඒ වගේම තමයි මේ කාලේ භාවිතා කරනකොට මෙන්න මේ දේවල් යෙදෙනවා. මොකද යෙදෙන්නේ ඉස්සලා adverbs of frequency කියන එක. මෙන්න මේක ඊටාම වැදගත්. ඒ වගේම තමයි මෙන්න මේ පදත් අපි යොදා ගන්නවා මේ කාලය තුලදී. adverbs of frequency කියලා කියන්නේ ඒ යෙදෙන ආකාරය පිළිබඳ. දැන් I always කියලා කියනකොට මම නිතරම කියන තේරුම එනවා. එතකොට බලන්න 100%ක්ම ඒක තුල අන්තර්ගත වෙනවා නේද? I always go there නේද? usually කියලා කියන්නේ අපි දන්නවා සාමාන්‍යයෙන් කියන එක. මේක මම ඊට වඩා විස්තරාත්මකව මේ පාඩම ලබන සතියේ වෙනකොට මේක writing පැත්තට එනකොට පැහැදිලි කරලා දෙන්න. usually කියන්නේ අපි දන්නවා
සාමාන්‍යයෙන් කියන එක. frequently කියලා කියන්නේ නිතර නිතර කියන තේරුම. often කියලා කියන්නේ නිතර කියන තේරුම එනවා. sometimes කියලා කියන්නේ සමහර විට. දැන් පේනවනේ 50%යි මේකේ ඇවිල්ලා තියෙන්නේ. I sometimes watch TV. මම සමහර වෙලාවට TV බලනවා. occasionally කියලා කියන්නේ ඉඳලා ඉඳ හිටු නේද? ඉඳ හිටු ඔව් ඉඳලා හිටලා. occasionally. seldom කියලා කියන්නේ කලාතුරකින් නේද? දැන් අර තියෙන්නේ barking dogs seldom bite කියලා. නේද? බුරණ බල්ලෝ හපා කන්නේ ඉතා කලාතුරකින් නේද? ඔව්. ඊළඟට rarely කියන්නේ ඉතා කලාතුරකින් never කියනකොට කවදාවත් කවදාවත් නෑ. මේකත් එක්ක එදෙන ඔන්න frequency ටික බලන්න every day every week every month every year ඔන්න අපි යොදාගන්නේ මොකද්ද? present simple. ඒ වගේම දවසක් ගැන කියනකොට on Mondays, on Tuesdays, at night, at day, night, at the weekend, in the morning, in the afternoon, in the evening. ඔන්න ඔය විදිහට තමයි අපි යොදාගන්නේ. දැන් මේක තව අපි විස්තර කරලා දැනගන්නකොට අපිට මේක තව පහසු වෙනවා. ඉතින් ක්‍රියාපදයක් ඒක වචන කරන්නේ කොහොමද කියන එක පිළිබඳව ඕගොල්ලන්ට දකින්න පුළුවන්. මෙන්න මේ ක්‍රියාපද මේ අකුරු වලින් අවසන් වුණොත් es කියන දේවල් යෙදෙනවා. y අකුරෙන් අවසන් වුණොත් ies යෙදෙනවා. මෙතන y අකුරට කලින් මේ විදිහට vowel එකක් ආවොත් එතනදී ඒ විදිහට යෙදෙනවා. එහෙම තමයි. ඒ නිසා ඔන්න ඒ ටික මතක තියාගන්න. දැන් අපි යනවා අපේ daily routine එක විස්තර කරන්න. එහෙමනම් daily routine එක විස්තර Now let's start. කොහොමද විස්තර කරන්න යන්නේ? බලමු daily routine එක කොහොමද විස්තර කරන්නේ කියලා. මම මගේ daily routine එක කියන්නේ. හොඳයි. මේකේ පළවෙනි වාක්‍ය වශයෙන් ඔයාලට මේක ලියා ගන්න පුළුවන් 4 ආකාරයෙන්. ඒ කොහොමද? They study at university. ඒගොල්ලෝ විශ්වවිද්‍යාලයේ තම ඉගෙන ගන්න. They don't study at the weekend. ඒගොල්ලෝ සතියන්තේ ඉගෙන ගන්නේ නැහැ. Do they study at the weekends? ඒගොල්ලෝ සතියන්තේ ඉගෙන ගන්නවද? When do they study? ඒගොල්ලෝ කොයි වෙලාවටද කවද්ද ඉගෙන ගන්න? අන්න එහෙම අපි යොදා ගන්න. හොඳයි පැහැදිලිද? පැහැදිලි. එහෙමනම් දැන් බලන්න. දැන් අපි ඉගෙන ගන්න යන්නේ මොකක්ද? අපේ daily routine එක විස්තර කරන්න. What's the meaning of daily routine? Now I am going to erase this. Okay? I'm going to erase this. Okay. Then present tense. අපේ පළවෙනි tense එක තමයි present simple tense නේ. එතකොට ඒක යටතේ අපි ඉගෙන ගන්නේ we are going to learn daily routine. What's the meaning of daily routine? දිනචරියාව. එදිනෙදා වෙනවා. දිනචරියාව. හරි. මම විස්තර කරන්නම් මගේ daily routine එක. මගේ daily routine එක මම අම්බුලුවාව meditation center එකේ ඉන්නකොට සාමාන්‍යයෙන් මගේ daily routine එක මම විස්තර කරන්න. Okay? Right. හොඳට අහගන්න. Well, I wake up around 5 o'clock. After that, I shave my beard and hair. Then I brush my teeth and wash my face. Then I worship the Lord Buddha. After that, I drink a glass of water. Then I start practicing meditation for about 1 hour. Then I go to the refectory. Refectory කියලා කියන්නේ දාන ශාලාවට. එහෙම නැත්නම් අපි කියනවා alms hall. I carry my alms bowl. මම මගේ පාත්‍රෙත් අරගෙන යනවා. I carry my alms bowl. There I take my breakfast. After taking my breakfast, I come back to my kuti. I come back to my cottage. A cottage කියලා කියන්නේ කුටිය. Then I start sweeping.
අතු ගන්න පටන් ගන්නවා. දැන් බලන්න මම ඔය කියන එක තැනකවත් ඈමිස ing තියනවද? නෑ. කර්තෘ ක්‍රියා. I start to sweep the roads and yeah. Then I practice walking meditation. මම මේ කියන්නේ සාමාන්‍ය දවසක් මට වැඩ තියෙන දවස්වල කරන එකක් නෙවෙයි. Okay. Then I practice walking meditation for a while. After that, if I am free, I listen to sermons. Banahan. I listen to sermons. Then I make phone calls. Sometimes I call my mother. Sometimes I call my friends. Then around 11 o'clock, again I go to the alms hall. I eat my lunch. I come back to my cottage. Then I read some books. And I always try to keep my cottage very clean. නිතරම බලනවා පිරිසිදුව තියාගන්න. Then I walk along the road. ටිකක් ඇවිදින්න යනවා. It's a good exercise. After that, I take a shower. හොඳයි. දැන් shower එකේ bath එකේ වෙනස මොකද්ද? දැන් ඔයාලා දන්නවද? Mr. Premachandra, do you take a bath or do you take a shower? I always take shower. You always take a shower. නේද? bath එකක් හැම ගෙදරකම නැහැනේ. අර bathroom එකේ අර දිගා වෙලා අර ලොකුවට තියෙන්නේ. ඒකට තමයි අපි bath එක කියලා කියන්නේ. take a bath කියලා කියන්නේ අර ඒකේ දිගා වෙලා හොඳට නිදාගෙන වගේ. sorry. shower කියලා කියන shower එකෙන් මෙහෙම නෙවෙයි. ඒ නිසා bath එකයි shower එකයි පටලව ගන්න එපා. I take a shower. Okay. Then I go to the shrine. Shrine කියලා කියන්නේ බුදු මැදුරට. I worship the Lord Buddha. Okay. Then I practice meditation for a while. Okay. Then I take my refreshment, gilam pasa, in the evening. Around 11 o'clock, yeah, sometimes I watch videos. Sometimes, I read books. Yeah, I take it easy. Can relax again, I take it easy. Finally, I go to bed around 11:30. Yeah, 11:30. Yeah. What is the meaning of daily routine? Daily routine means the actions you do from the time you get up to the moment you go to bed. ඒ කියන්නේ ඔබ නැගිට වෙලාවේ ඉඳලා sorry. නිදාගන්න යන වෙලාව දක්වා කරන්නා වූ ක්‍රියාවලට කියනවා අපි daily routine කියලා. I think Mr. Premachandra, you can describe your daily routine too. කියන්න බලන්න අපිත් කැමති අහන්න. ඔයාගේ daily routine එක. Yeah, there you go. I wake up at 4 o'clock early in the morning and I engage with my studies. Okay. And after by 5 o'clock and I worship Lord Buddha. Okay. And by 6 o'clock I go to have some stroll to do jogging. You take a stroll. You take a stroll. Yeah. Okay. Stroll. Right. And after my stroll, I have my breakfast at about 7 o'clock. Mhm. And since that time, I engage with my studies until evening. Okay. Then And normally I have my lunch at 1 o'clock. Mhm. And after that also, I continue my studies till evening. And Okay. at about 6 o'clock, I worship Lord Buddha. And at about 8 o'clock, I check my lunch, dinner. And normally I go to bed by 10 o'clock. Normally you go to bed around 10 o'clock. Yeah. I see. That's wonderful. That's wonderful. You go to bed around, I see. That's very interesting. Very interesting. I see. දැන් ඔන්න තම තමන්ට ඕගොල්ලන්ගේ daily routine එක කියන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් කියන්නේ කොහොමද? ඒක ලියා ගන්න ඕන හොඳට. ලියාගෙන හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕන. දැන් කවුරුත් කියන්න නැහැ අතරම. කවුරු බලන්න නැහැ. මොකද මේ වගේ දේවල් තම තමන්ම ප්‍රැක්ටිස් කරගන්න ඕන.
දැන් ඕක දැන් මම ගුරුවරයා කටපාඩම් කරගෙන ඉන්න කිව්වොත් විතරක් කළා හරියනවද? නෑ. මේක මම ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ මේ විදිහට ප්‍රැක්ටිස් කරගන්න. එහෙම ඩේලි රූටින් එක ඔයාලා ලියලා ඊට පස්සේ ප්‍රැක්ටිස් කරගන්න හොඳයි. මම දැන් ඩේලි රූටින් එකක් ඔයාලට පෙන්නනවා. ඒ පෙන්නලා වගේම ඊට පස්සේ මේක හොඳට කටපාඩම් කරගන්න ඕනි හොඳට. හොඳට මතක තියාගන්න. ඒ නිසා මේ සතියේදී homework වශයෙන් ඕගොල්ලෝගේ ඩේලි රූටින් එක ලියන්න. ඕකේ? ලියා ගන්න. දැන් wake up එකයි get up එකයි කියන්නේ එකද දෙකද? 1 or 2? දෙකක්. 2. ඔව්. wake up කියලා කියන්නේ අවදි වෙනවා. බලන්න අවදි වෙලා ඇඳෙන් බහිනවද? නෑ. කකුල් දෙක හොල්ල එහෙම නැත්නම් පිටා ඉන්නවා. ඇඳෙන් බහින එකට තමයි කියන්නේ මොකද්ද? get up කියලා. එහෙනම් මතක තියාගන්න. get up කියලා කියන්නේ ඇඳෙන් බහින එක. wake up get up. නේද? stroll කියලා කියන්නේ අපි ඔය pleasure එකට නිකන් විනෝදයට වගේ නිකන් ඇවිදගෙන යන්නේ. ඒක තමයි stroll කියලා කියන්නේ. හොඳයි. හොඳ වචනේ. ඉතින් බලන්න මේ විදිහට ඔයාලගේ daily routine එක ලියන්න මේ සතියේදී. මේ සතියේ daily routine එක ලියන්න. හොඳයි. දැන් බලන්න ඔයාලට පුළුවන් ඔයාලගේ daily routine එක ලියන්න. හැබැයි ඔයාලට පුළුවන් ඔයාගේ අම්මගේ daily routine එක ලියන්න. කියන්න පුළුවන්. නේද? හොඳයි. Renuka, can you describe how your mother spends a day? Yeah. Do you have a mother who's alive? Is your mother alive? Yes, I think. Renuka. I think she can't hear me. Okay. Right. Sandani or anyone. Vajira. කොහොමද අපි කියන්නේ අම්මගේ daily routine එක විස්තර කරන්නේ කොහොමද? අම්මගේ daily routine එක. දැන් බලන්න හොඳට. අම්මගේ daily routine එක විස්තර කරනකොට මොකක්ද වෙන්නේ? වෙනස වෙන්නේ. මොකක්ද වෙනස වෙන්නේ? අම්මා third person කෙනෙක් වෙනවනේ. එන්න එතකොට මෙන්න මේ දේවල් වෙනවා. දැන් බලන්න. මෙහෙම නෙන්නේ. ඔන්න බලන්න. මෙන්න මේ වෙනස්කම් ඔයාලා දකින්න පුළුවන්. ඒ තමයි දැන් අපි කියනවා I wake up at 5 am. මම පහට තමයි ඔන්න අවදි වෙන්නේ. දැන් අම්මා ගැන විස්තර කරනවා. අම්මා ගැන විස්තර කරනකොට මොකද මෙතන ගන්නේ අපි my mother මතක තියාගන්න ක්‍රියාපදයට මොකද වෙන්නේ? wakes up. හැමතිස්සෙම අම්මා කියන්නේ තනි පුද්ගලයෙක්. මම කියන එකට S තමයි දාන්නේ නැති වුණාට මෙන්න මේ වගේදී S එක දාන්න මතක තියාගන්න ඕනේ. My mother wakes up at 4:30. අපි එහෙම ගන්නවා. 4:30. Right. Well, හොඳයි ඒකත් අපි දෙමු. එහෙමනම් අපේ සංදීප අම්මගේ කොහොමද daily routine එක විස්තර කරන්නේ? දැන් බලන්න. My mother also wakes up at the same time that I wake up. Okay. And she prepare our breakfast. She prepares. Yes, She our breakfast. prepares our breakfast. Okay. Right then. And after she takes my younger sister to working place because she does not like to take her that she goes there alone because she's still young. And after she came back, she worship Lord Buddha. Worships the Lord Worships Buddha. the Lord Buddha. Okay. And after that, she engaged with some homework at my home. And not homework actually, household chores. Household chores. Okay. Yeah. Okay. And after around 12 o'clock, she finished. She finished preparing the lunch. Okay. She finishes. Yeah. Okay. She finishes preparing lunch. And by evening, she goes to take my younger sister. Okay. And because she has to take her to the gymnasium because she's a little bit fat. And okay. yeah. And that the exercise may be ended by after 1.5 hours. And she takes her to back home. And after that, she prepares the dinner. She prepares dinner. Okay. She prepares dinner. Yeah. Okay. Yeah. Then she begins. And okay. yeah.
after finishing all works by 11 o'clock, she goes to bed. Okay, that's fantastic. That's fantastic. එහෙම තමයි. දැක්කද දැන් I go to bed, my mother goes to bed. අන්නේ හැම එකක්ම අම්මා ගැන කියනකොට ඒක වචනෙන් එනවා. දැන් මම කියනවා ඔයාලා පරිවර්තනය කරනවා. මොන විදිහට කියන හොඳට හිතන්න බලන්න හැමෝම පරිවර්තනය කරන්න. හොඳ knowledge එකක් එනවා ඕගොල්ලෝට මේක මෙහෙම කියනකොට. හොඳයි. මගේ අම්මා අවදි වෙන්නේ 4ට. Now we translate. My mother wakes up at 4 o'clock. ඊට පස්සේ එයා ඇයගේ දත් නැදලා මොන හොදනවා. After then, she brushes her teeth and washes Washes කියලා පද වෙනවා නේද? She brushes her teeth and washes නේද? her face. Oh, all right. She brushes name. She brushes her teeth and washes her face. That's right. Then ඊට පස්සේ ඇය තේ හදනවා හැමෝටම. දැන් පරිවර්තනය කරන්න. තේ හදන හැමෝටම. After she prepares tea for all. ඔව් එහෙම නැත්නම් prepares ඕනෙත් නෑ අපි කියන්න පුළුවන් make හදනවට කියන්නේ make. එතකොට make එක She මොකද වෙන්නේ? makes She tea for makes tea tea for for- everyone. She makes tea for everyone. ඔන්න හැමෝටම තේ හදනවා. She makes tea for everyone. Okay? She makes tea for everyone. What else? She makes tea for everyone. ඊට පස්සේ අපි කියනවා ඇය ඇඳුම් හොදනවා. දැන් බලන්න ওই ක්‍රියාපදේ හැම තැනකදීම es නැත්නම් s එක දාගන්න. ඇය ඇඳුම් She හොදනවා was- කියන්නේ. washes clothes. She washes Washes clothes. clothes. She washes clothes. ඇය මල් කලට වතුර දානවා. She water in the flower beds. Watering අයින් එන්න බෑ. අයින් එන්න බෑ. She She waters to plants. ඔළුව එකක් එන්නේ. She waters the flower plants. She waters the flower plants. Okay? Waters. වතුර දානවා. Waters. Okay? ඊට පස්සේ ඇය කෙටි නිින්දක් ගන්නවා. පොඩ්ඩක් විතර නිදා ගන්නවා. කොහොමද කියන්නේ අපි? පොඩ්ඩක් She takes a nap. She takes a nap. She takes a nap. She takes a nap. පොඩි නිින්දක් ගන්නවා. She takes a nap. ඇය දවල් ආහාරය ගන්නේ උදේ දවල් 2ට. She takes a lunch at 2 p.m. lunch කියන්නේ අපි she takes නැත්නම් takes නැතුව අපි කියන්න පුළුවන් she has කියන්න පුළුවන්. have එකේ simple මේ present මේ ඒක වචනේ තමයි has. She has her lunch. She has her lunch at 2 o'clock. She has her lunch at 2 o'clock. ඒ දෙකට තමයි ඇගේ ගන්න. දැන් අපි 11ට විතර ගන්න ආහාර වේලට මොකද්ද කියන්නේ? දැන් ඔන්න උදේම නැගිටිලා 10 යමාර 11ට විතර ගන්න. මොකද්ද ඒක කියන්නේ? Late breakfast. Snack. දැන් ඒක බ්‍රෙක්ෆාස්ට් වෙන්නෙත් නැහැ. ඒක ලන්ච් වෙන්නෙත් නැහැ. දැන් උදේ අපි නැගිටලා මොකද්ද? තරක් වෙනවා ඕන නැගිටින්න. අපි ඒකට කියනවා මොකද්ද? You oversleeps. නේද? ඕනට වැඩිය නැගිටලා. ඔව් සම්පත් මොකද්ද? Brunch. නැත්නම් අපි කියනවා මොකද්ද? I sleep in. Sleep in කියන වචනේ ගත්තොත් එහෙම yesterday I slept in කියලා කියන්නේ ඔයා ගොඩක් පරක් වෙනකන් නිදා ගන්නවට කියනවා අපි sleep in කියලා. sleep එක in එකයි එන්නේ. නේද? Yesterday I slept in. I woke up around 10 o'clock. මම 10 විතර නැගිට්ටේ. නේද? sleep in කියලා කියන්නේ පරක් වෙනකන්. නේද? ඕනට වැඩි නිදා ගන්න මේ වචන දෙක භාවිතා කරනවා. එතකොට අපි 10 අමාරුට 11ට විතර කෑම ගන්නවා නම් ඒ කෑමට මොකක්ද කියන්නේ? ඒක breakfast වෙන්න බෑ. ඒක lunch වෙන්නත් බෑ. මොකක්ද? ඒක ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. ඒක breakfast වෙන්න බෑ. ඒක lunch වෙන්නත් බෑ. නේ. දැන් එහෙනම් මොකද කරන්නේ? මේ දෙක අතරමැදිනේ. ඒ නිසා මොකද කරන්නේ? මේකේ මේ අකුරු දෙක ගන්නවා. BR එක ගන්නවා. මේකේ මේ අකුරු තුන ගන්නවා. අන්න එහෙනම් කියන්නේ මොකක්ද? lunch. මේකත් ඉංග්‍රීසි වචනයක් මතක තියාගන්න. breakfast එකයි lunch එකයි අතරතුරේ ගන්න 10 මාරට 11 විතර ගන්නවා නම් I took my brunch කියන්න පුළුවන්. නේද? I took my brunch කියලා කියන්නේ මොකද්ද? මම උදේටත් නැති දවල්ටත් නැති ආහාර වේලක් තමයි ගත්තේ නේද? දෙක අතරමැදි brunch. I took my brunch කියලා කියන්න පුළුවන්. එහෙම මතක තියාගන්න. හොඳයි අම්මා ගැන තමයි ඔන්න ඔයාලා විස්තර කරේ. නේද? අම්මගේ daily routine එක කියන්න පුළුවන්කම තියෙනවා. හොඳයි මේ වාක්‍යයක් කියන්න. ඇය ඊළඟට ටීවී බලනවා. ඇය බලනවා දෙවෙනි ඉනිම මොකේද තියෙන්නේ? දෙරණේද? මොකේද මන් දන්නේ?
ඔව්. ඇය දෙවෙනි ඉනිම බලනවා. කොහොමද කියන්නේ? Yes. She watches the Devanini on the Derana. Oh, she watches second innings කියන්න බෑ නේද? බෑ. She watches දෙවෙනි ඉනිම on දෙරණ. නේද? එහෙම තමයි ගන්න වෙන්නේ. She watches කියලා ගන්න එතන. Watches. මම ES දාන ඒවා අන්න ඒවා හොඳට මතක තියාගන්න. එහෙනම් අපි අද ඔන්න ওই විදිහට තමයි daily routine එක බැලුවේ. මේ daily routine එක බැලුවා වගේම මේකේ ප්‍රැක්ටිකල් පැත්තකුත් තියෙනවා. මේ ප්‍රැක්ටිකල් පැත්තත් එක්ක මට කියලා දෙන්නට ඕන. ඊට කලින් මම හිතනවා අපි අර යාළුවෝ හතර දෙනාගේ කතන්දරේ බලන්නත් තියෙනවා. ඒ වගේම daily routine එක තව විස්තරයක් පෙන්වන්නත් තියෙනවා. දැන් මම පෙන්නලා ඉන්නම් මෙන්න මේකේ කොහොමද අර සාමාන්‍ය පුද්ගලයෙක්ගේ ඒ daily routine එක කොහොමද විස්තර කරන්න කියලා. දැන් මෙතන බලමු අපි present simple practice වලට ගියොත් එහෙම Welcome to the practical. ඔව් මෙන්න මේ practice එක මෙන්න මේ විදිහට මෙන්න මේ ක්‍රියාපද මේ බලන්න හොඳට කොහොමද ඒවා ඒකවචන කරන්නේ කියලා පේනවා ඇති ඔයාලට ES දාන හැටි මේක මේ වීඩියෝ එක මම ඔයාලට දානවා මේක බලන්න නැවතත් ඔයාලට හොඳයි මේක මම පෙන්නන්නේ හොඳයි දැන් මෙන්න මේ වගේ හරියටම කියන්න කොහොමද මේ ක්‍රියාපද ගන්නෙ කියලා කියන්න the plane arrives මොකද එන්නේ Arrives. කියලා එනවා in London at 11:45 හරිද the lesson මේ පාඩම මොකද එන්නේ starts කියලා එනවා the film නම් begins චිත්‍රපටය පටන් ගන්න ඒක වචනයිනේ තනි දෙකක් එක්ක එසපුරේනවා the film begins at 10 o'clock B එකත් එක්ක යොදාගන්නේ am is are කියන එක එහෙනම් කොහොමද එන්නේ හතරවෙනි එකට it is not summer but it is hot B කියන එකක් ආවොත් එන්නේ මොකද්ද am is are අතීත කාලේ නම් was were හොඳයි ඊළඟට හත්වෙනි එක they are not in London ඒගොල්ලෝ ලන්ඩන් වල නෙවෙයි ඉන්නේ they are in Paris ඒගොල්ලෝ ඉන්නේ පැරිසියේ අයනික බලන්න the festival මොකද end එක ends වෙනවා the festival ends on Sunday right මෙන්න මේ විදිහට තමයි යෙදෙන්නේ හොඳයි මේ වගේ තව උදාහරණ කිහිපයකුත් එක තියෙනවා මෙන්න මේකේ ඊට කලින් අපි මම හිතනවා වඩා හොඳයි මේ මොනවාද මෙන්න මේකේ ප්‍රැක්ටිස් පැත්තට යන එක දැන් බලමු අපි ඩේලි රූටින් එක ගැන තමයි ඔන්න කියලා හිටියේ මෙන්න මේ පුද්ගලයාගේ ඩේලි රූටින් එක දිහා හොඳට බලන්න මෙන්න මේ පුද්ගලයාගේ ඩේලි රූටින් එක දිහා බලන්න. හොඳයි. මෙන්න මේ හැරල් කියන එක්කෙනා මොනවද හැමදාම කරන්නේ කියලා තමයි පෙන්නන්නේ. දැන් බලන්න මෙයාගේ දිනචරියාව තමයි ඔන්න තියෙන්නේ. දැන් ඔන්න හොඳට අහගන්න මේක. නොතේරෙන දේවල් තියෙන්න පුළුවන්. අවසානයේදී මේකේ තියෙනවා විස්තරාත්මකව කොහොමද මෙයාගේ දිනචරියාව විස්තර කරලා තියෙන්නේ කියලා. බලමු අපි. Make up as many sentences as possible about what he does every day. Use the present simple tense for your answers. Was a man of infinite numbers, endless calculations, and remarkably few words. And his wristwatch said even less. Every weekday, for 12 years, Harold would brush each of his 32 teeth 76 times. 38 times back and forth, 38 times up and down.
Every weekday for 12 years, Harold would tie his tie in a single Windsor knot instead of the double, thereby saving up to 43 seconds. His wristwatch thought the single Windsor made his neck look fat, but said nothing. Every weekday for 12 years, Harold would run at a rate of nearly 57 steps per block for 6 blocks, barely catching the 8:17 Kronecker bus. His wristwatch would delight in the feeling of the crisp wind rushing over its face. And every weekday for 12 years, Harold would review 7.134 tax files as a senior auditor for the Internal Revenue Service. Reg section 1.469-2BI. Harold, 89 times 1,417. 126,113. That adds up. Only taking a 45.7-minute lunch break and a 4.3-minute coffee break, timed precisely by his wristwatch. Beyond that, Harold lived a life of solitude. Harold would walk home alone. He would eat alone. And at precisely 11:13 every night, Harold would go to bed alone, placing his wristwatch to rest on the nightstand beside him. That was right මේ තියෙන්නේ හැරල්ගේ ඔන්න හැමදාම මොකද කරන්නේ කියන එක. දැන් අර අපි දැකපු වීඩියෝ එකේ අනුව මෙහෙම තියෙනවා. බලන්න. He brushes his teeth 76 times. ගැට ගහනවා. tie එක මොකද වෙන්නේ? ties වෙනවා. He ties his tie in a single Windsor knot. මේ තියෙන knot කියන්නේ ගැටයටනේ. මේ ගැටය. Windsor knot. He runs to catch the 8:17 bus. 8:14 පිටත් වෙන බස් එක තමයි අල්ල ගන්න යන්නේ. හැමතැනම තියෙනවා S එක බලන්න හොඳට. He reviews tax files විමර්ශනය කරන හොඳට. Tax files at work. He has lunch for 45 minutes. He has a 4.3-minute coffee break. He walks home after work. වැඩ කරාට පස්සේ he eats dinner. He goes to bed at 11:13. He takes off his wristwatch before he goes to bed. එහෙනම් පැහැදිලි වෙන්නේ නැති කොහොමද මෙන්න මේ daily routine එක විස්තර කරන්නේ කියලා. හරිද? ඉතින් මේකට අදාළව දැන් ඔන්න අපි ඉගෙන ගත්තා. අපි ඉගෙන ගත්තා කොහොමද මෙන්න මේක ඒ විදිහට කරන්නේ කියලා. දැන් පැහැදිලි. ඒ නිසා මතක තියාගන්න homework වශයෙන් එනකොට කරන්න තියෙනවා ඒ තමයි මේ Excuse me. yeah. Can we tell eats dinner? Eats dinner. අපිට ආකාර කීපයක් තියෙනවා. I take my dinner, I have my dinner, I eat my dinner. Everything's correct. ඔය තුනම හරි. I eat my dinner, I have my dinner, I get my dinner, I take my dinner. හතරක් තියෙනවා. I have, I take, I eat, I get. All of them are correct. ඒ හැම එකක්ම හරි. අනේ හොඳට මතක තියාගන්න. Okay? Right. එහෙනම් දැන් අපි ඊළඟට තියන්නේ fruit සම්බන්ධව. දැන් fruit මේ සතියේ වෙනවා. දැන් vegetables ඔයාලා ඉගෙන ගත්තා. vegetables සම්බන්ධව නේද? අපි දවසින් දවස අපේ vocabulary එකත් අපි වැඩි දියුණු කරගන්නවා. මේ vegetables සම්බන්ධව මම එවලා තියෙනවා. මේ vegetables බලන්න ලංකාවේ මම්බටු වලට නම් මම හිතන්නේ කියන්නේ brinjal කියලා නේද? නමුත් ඒක ගොඩක් කට්ටිය brinjal කියපුවම දන්නේ නැහැ පිටරට කට්ටිය. මම්බටු කියපුවාම ගොඩක් වෙලාවට ඒගොල්ලෝ දන්නේ මොන වගේන්ද? aubergine නැත්නම් eggplant. eggplant කියලා කියන්නේ ඇමරිකාවේ. aubergine නැත්නම් eggplant කියලා තමයි ගොඩක් වෙලාවට කියන්නේ එංගලන්තේ කියන්නේ aubergine කියලා. brinjals කියලා. දැන් බණ්ඩක්ක වලට ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙනව මොකක්ද?
ladies fingers කියලා නේද? Ladies' fingers. ඔව්. නමුත් ඒකත් පිටරටවලදී භාවිතා කරන්නේ ගොඩක් අඩුවෙන්. මොකද okra කියලා තමයි භාවිතා කරන්නේ. ඒ නිසා මෙන්න මේ A-level වර්ග ටික මම දීලා තිනවා. අපි මම මේක උච්චාරණය කරන විදිහ විතරක් කියන්නම්. bottle gourd, snake gourd, bitter gourd, cauliflower. මල් ගෝවා වල කියනවා. 9 අපි කියන්නේ මොකද්ද? spinach. spinach කියලා කියන්නේ. asparagus කියලා කියන හාතාවාරියම කියන පිටරට තියෙන එකක්. ඒකට හාතාවාරිය තමයි. ඔව් මේක ටිකක් වෙනස් හැබැයි හාතාව අපේ තියෙනවට වඩා. ඔව්. broccoli කියන එක ඕගොල්ලෝ දැකලා ඇති. broccoli. ඊළඟට sweet potatoes කියලා කියන්නේ බතල වලට. radish කියලා කියන්නේ රාබු. මේක කොහොමද 14 සද්ද කරන්නේ? lettuce, ඒක සද්ද කරන්නේ. lettuce, lettuce. lettuce කියන්නේ lettuce lettuce කියලා කියන්නේ. lettuce. දැන් මඤ්ඤොක්කා වලට මම ලංකාවේ අහලා තියෙනවා මැනියොක් කියලා කියනවා. නමුත් ඒක දන්නේ නැහැ පිටරට කට්ටිය. ඔය මේ කැසාවා කියලා තියෙනවා මේ ඔය දකුණු ඇමරිකාවේ එහෙම ස්වභාවයක්. දැන් ඒගොල්ලෝ මඤ්ඤොක්කා වලට කියන්නේ මේ කැසාවා කියන එක තමයි. right? 16 තියෙනවා මොකද්ද? ash plantain, ash pumpkin, winged beans කියලා කියනවා. breadfruit, beans, string beans, centella leaves කියලා කියනවා. ඔය හැම එකම දීලා තියෙනවා. sesame joyweed, hummingbird tree, cucumber, zucchini, parsnip, rutabaga, celeriac and yam. මට මේවා පෙන්වන්න පුළුවන් ඔයාලට ඩික්ෂනරි එකකින් හරිය. නමුත් මේ අපි කාලය වැදගත් වෙනවා. ඉතින් මේවා ඒ තරම්ම අපිට ගොඩක් කාලය මේ වේදම් කරන්නට බෑ මේ වගේ දෙයකට. කොහොම නමුත් මෙන්න මේකේ කේම්බ්‍රිජ් එකේ ෆෘට් වර්ගවලදී මේ vegetables වර්ගවලදී අපිට ඒවා දකින්නට පුළුවන්. කොහොම නමුත් දැන් මතක තියාගන්න මේ හැම වීඩියෝ එකක්ම එවෙනවා. මේ හැම software එකක්ම ඔයාලට එවෙනවා. මේ මම දෙන වැඩ ටික කරගන්න ඕනේ හොඳට. ඊළඟ දවසේ translation එකකුත් එවෙනවා. ඒ වගේම තමයි පුළුවන් තරම් මේ වගේ වීඩියෝ. දැන් බලන්න අර child and parent එකේ එවපු වීඩියෝ එකේ ඒක දැකලා අපි ගොඩක් දේවල් absorb කරගත්තා. ඒකේ තව දේවල් තියෙනවනේ නේද? ඒකේ විනාඩි 15ක වීඩියෝ එකක්. ඇත්තටම පොඩි ළමයෙකුට ඉංග්‍රීසි කියලා දෙන්න පුළුවන් ආකාරයට නිදා ගන්නකම් පොඩි ළමයාට කරන වැඩ ටික ඔක්කොම තියෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ වීඩියෝස් හොඳට බලන්න ඕනේ. මේ ඩ්‍රාමා සීරීස් 3ක් තිබෙනවා මගේ මේ වගේ ඒවා හොඳට බලන්න. දැන් එහෙමනම් අපි අර යාළුවෝ 4 දෙනාගේ කතන්දරේ බලන්න යනවා. හොඳයි. යාළුවෝ 4 දෙනාගේ කතන්දරේ ඒක තියෙන්නේ හොඳයි. new headway කියලා කියනවා ඒකට. working files වලට ගියා. ඊට පස්සේ English programs ඊට පස්සේ new headway කියලා එකක් තියෙනවා මේකේ. ඒකේ තමයි තියෙන්නේ. හොඳයි. අපි බලමු එහෙනම් අපිට අද බලන්න තියෙන්නේ දෙවෙනි කොටස හරි තුන්වෙනි කොටස බලන්න තියෙන්නේ. ඔව්. third episode එක තමයි බලන්න තියෙන්නේ. මේක හරිම interesting. හොඳයි. අපි third එකට අද Introduce yourself. ඔව්. මේක තමයි අන්තිමේදී බැලුවේ. හොඳයි. එහෙනම් අද තියෙන්නේ අපිට මොකක්ද? අද තියෙන්නේ do it yourself. ඔයාම කරන්න කියන එක තමයි තියෙන්නේ. අපි මේක බලමු. My room. It's big. It's comfortable. But I don't. දැන් බලන්න. දැන් ගොඩක් වෙලාවට මේක අපි શબ્ද කරන්නේ comfortable කියලා. නමුත් මේක native speaker ද શબ્ද කරන්නේ comfortable. මගේ කාමරේ ලොකුයි. It's comfortable. I don't know. මන් දන්නේ ඇත්තටම බිත්තිය පුටුව මේක හරි තැනද තියෙන්නේ කියලා. එහෙම No. The walls. This chair. Everything. Move the bed. දැන් මෙයා කියනවා ඔය ඇඳ වෙන තැනකට අරගෙන යන්න. ඒකට තමයි අපි කියන්නේ move the bed. දැන් අපි ඉගෙන ගන්න orders ටිකක් මෙතන ඇතුළත් වෙනවා බලන්න. ඔය ඇඳ වෙන පැත්තකින් තියන්න. Move the bed. Where? What? How about under the window?
අර ජනේලයට යටින් දැම්මොත් කොහොමද? How about under that window? Put the hi-fi on the chest of drawers. මේ hi-fi එක තියන්න කියලා කියනවා. chest of drawers කියන්නේ මේක උඩින්. මේක උඩින් තියන්න කියලා මෙයා කියනවා. Put the chair in the corner. I don't know. Why don't you paint it? ඇයි paint කරන්නේ නැත්තේ? Paint what? මොකද? Paint the room. කාමරේ. I don't know. I'm not very practical. එයා එච්චර ප්‍රායෝගික පුද්ගලෙක් නෙමෙයි. I'm not very practical. එයා ඒ වගේම I don't like painting. paint කරන්න දෙයක් කැමති නෑ. Cool. I don't like painting. I'm always too busy. I don't really have time today. I have a lunch appointment at 1 o'clock. Simple. එයා lunch appointment එකක් දාගත්තා. appointment කියලා කියන්නේ කලින් වේලාවක් යොදා ගන්නවා. ඒකට මේ appointment එකක් කියලා කියන්නේ I have a lunch appointment at 1 o'clock. It's impossible. Impossible කියන්නේ අපි දන්නවා ඒක කරන්න බෑ. නේද? Possible කියන්නේ පුළුවන්. It's impossible. ඒක කරන්න බෑ. It's impossible. ඒක කරන්න බෑ. Impossible කියන්නේ අපි කරන්න බෑ කියන එක. Possible. Can we do it for you? අපි ඒක ඔයාලට කරලා දෙන්න. Can we do it for you? Can we do it for you? Really? එතනද කියන්නේ? Yes. Yeah. Are you sure? Of course we're sure. What about the colour? පාට මොකක්ද? Oh, I don't know. Something nice. Something nice. මොනවා හරි ලස්සන පාටක්. Something nice. Now don't worry. You go out, enjoy your lunch. Leave it up. Leave. මෙතන eve නෙවෙයි තියෙන්නේ leave. Leave කියලා කියන්නේ දාලා යන්න. නේද? Leave it කියලා කියන්නේ දාලා යන්න ඉතිරි කරලා කියන්නේ. ඒක අපිට බාර දීලා යන්න. Leave it with us කියලා කියන්නේ ඒකයි. Leave it with us. අපි දාලා යන්නකෝ ඒක. Leave it with us. And leave it with us. Thank you. Okay, let's go and buy some paint. Matt, do you want to come? Yeah. Yeah. Do you want to get dressed? ඔයාට ඇඳුම් ඇඳ ගන්න ඕනේ නැද්ද? Oh, Get dressed. right. There is a DIY store here. බලන්න මෙතන කියනවා DIY store. දැන් අපේ රටේ නම් කියන්නේ hardware එකක් කියලා නේද? hardware කියලා තමයි කියන්නේ ඒ රටවල් වල ඒ තීන්ත ගන්න තියෙන ඔය වගේ වැඩ කරගන්න තියෙන shop වලට කියනවා අපි DIY store කියලා. එහෙනම් there is the DIY store here. මේ මෙතන තියෙනවා මේ hardware බඩු කඩයක් තියෙනවා. Where? Not on this road. මේ පාරේ නෙවෙයි. Not on this road. මේ පාරේ නෙවෙයි. දැන් අපි ගොඩක් වරද්ද ගන්න එක තව එකක් තමයි ask from කියන එක යොදා ගන්නවා. කාගෙන් හරි අහන්න නම් ask from. ඒක වැරදි. ask someone. ask me. ask from me නෙවෙයි. ask from සරත් නෙවෙයි. ask සරත්. තේරුණාද? ඕවා තමයි අපි ගොඩක් වරද්දන දේවල් from එකක් දාන්න යන්නේ. මේ පාරේ නෙවෙයි not in this road. ask someone. කාගෙන් හරි අහන්න. Ask someone. Hang on, excuse me. Hang on, චුට්ටක් ඉන්න කියලා කියනවා නේද? Excuse me. Is there a DIY store near here? Near here කිව්වේ මේ ළඟ. මේ ළඟ තියනවාද DIY store එකක්? Is there a DIY store near here? Yes. Go straight on. ඔනේ පාර කියනවා කෙලින්ම යන්න. Go straight on, turn left at the roundabout. Roundabout එකෙන් වමට හැරෙන්න. On. Turn left at the roundabout. Go down the road. පල්ලෙහාට යන්න. දකුණු අත පැත්තේ තියෙන සුපර් මාකට් එකට එහා පැත්තේ. And it's on the right next to the supermarket. Thank you.
How about this? දැන් මෙයා අහනවා මේ පාට කොහොමද කියලා. අපි යම්කිසි යෝජනාවක් කරනවා නම් how about නැත්නම් what about කියලා තමයි අහන්නේ. How about this? මේ පාට මොකද? නැත්නම් what about this? Black. කළු පාට. There are some really nice colours here. මෙහි ඇත්තටම ලස්සන පාටවල් ගොඩක්ම තියෙනවා. කීපයක්ම තියෙනවා. There are some really nice colors here. Oh, look. This is Look නෙවෙයි look මෙතන පොඩි පොඩි අකුරු පොඩි වරදිනවා. This is lovely. Lovely කියන්නේ beautiful කියන එක. මතක තියාගන්න වෙන වචනයක් නෙවෙයි ඈ. Lovely කියන්නේ beautiful කියන එක. Oh look, this is lovely. මේක හරි ලස්සනයි. lovely. How much is it? £16.49. £16.49. Gosh, that's expensive. Gosh, අම්මෝ ඒක ගණන් වැඩි. Gosh කියලා කියනවා. That's expensive. නේද? That's expensive. Hey, Matt! මේ බලන්නකෝ man. This is the same color as your t-shirt. ඔයාගේ t-shirt එකේ color එක වගේමයි. It's gorgeous. Gorgeous කියලා කියන්නේ මොකක්ද? හරිම ලස්සනයි කියන එකට අපි කියනවා gorgeous කියලා. Gorgeous කියලා කියන්නේ හරිම ලස්සනයි. තාම අලංකාර. නේද? දැන් සමහර වෙලාවට නිලියක් ඉන්නවනම් කියන්න පුළුවන්. මොකද්ද? Beautiful. Very beautiful. Oh, she's gorgeous. කියන්නේ හරිම ලස්සනයි. නේද? හරිම ලස්සනයි සුරංගනාවක් වගේ නම මේක gorgeous කියලා කියනවා. ඒ වගේ මෙතනත් කියනවා ලස්සනට එහා ගියාවු very beautiful එකට එහා ගියාවු එකක් තමයි මේ gorgeous කියලා කියන්නේ. Gorgeous. මම කියන්නේ gorgeous කියලා තමයි භාවිතා කරන්නේ. And this is the same color as your t-shirt. It's gorgeous. නේද? ඔය අලුත් වචනේම හම්බෙනකොට මොන ඔයගොල්ලන්ගේ vocabulary එකේ ලියා ගන්නවා නම් වඩා හොඳයි. මම කිව්වා අර ෆිල්ම් එකක් පෙන්නනකොට ඒ ෆිල්ම් එක ආශ්‍රිතයෙන් ඉගෙන ගන්න වචනත් ඒව ලියා ගන්න. ඒව හරිම වැදගත් වෙනවා. This is the same colour as your t-shirt. It's gorgeous. What do you think? Yeah, I like it. I like it. Much is it? £11.99? Here, Connie. How many do we want? 2. That's 23. 23. 98. £24. That's okay. Now, are there any rollers? Rollers තියෙනවද? දෙයා කියලා තමයි අපි අහන්නේ. Are there any rollers? There is some over there. අන්න අතන. There are some over there. What do you think? It looks great. Looks great. I love it. I love it කියන්නේ මම ගොඩාක් කැමතියි. It looks interesting. But good. I like it. Finished? Yep. Thanks. I really like this colour. Me too. The room looks great. කාමරේ නම් ලස්සනට පේනවා. Here she is. Hello. Hi, Helen. We're up here. අපි උඩ ඉන්නේ ව්‍යාපෘතියේ. Can I go in? Yep. මම ඇතුළට යන්නද? Welcome to your new bedroom. මන්න පිළිගන්න. Oh, Matt, your t-shirt. ඔව්. Ugh. කියලා කියන්නේ ඊයා කියන එක නේද? කියලා කියන්නේ ඊයා. Here, Matt. Matt, your t-shirt. වගේ t-shirt එක. ඊයා. What? The colour. The color, it's horrible. Horrible කියන්නේ very bad. නේද? Very very bad කියන එක horrible. ජරා. මගේ පාට බලන්නකෝ. හරි ජරා පාටක් තියෙනවා. The color, it's horrible. It's horrible.
Next time, Helen. Oh, next time, Helen. Don't ask. Ask කියලා කියන්නේ අහනවාට. Ask for කියලා කියන්නේ ඉල්ලනවාට. එහෙනම් මේකේ මොකද්ද කියන්නේ? Next time, Helen. ඔයා උදව් ඉල්ලන්න එපා. Ask for money. සල්ලි ඉල්ලන්න එපා. Ask for help. උදව් ඉල්ලන්න එපා. ඒ නිසා ask for කියලා කියන්නේ ඉල්ලනවාට. Do it yourself. ඔයාම කරන්න. Do it yourself. Don't ask for help. Do it yourself. Right. ඔන්න ඒ විදිහට වගේ හරි ඉන්ටරෙස්ටිං කතාවක් තමයි මෙන්න මේ යාළුවෝ හතර දෙනාගේ කතාව කියලා කියන්නේ. ඉතින් ඒක ආසෙත් තියෙනත් ඉගෙන ගන්නවා. ඉතින් තව විනාඩි 12ක් 15ක් විතර කාලයක් තියෙනකොට අපි ෆිල්ම් එකේ ආසෙත් තියෙනොත් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. දැන් මේවා හරි ඉන්ටරෙස්ටිං ඇත්තටම. මේවා ඉගෙන ගන්න ඕනි. ඉගෙනගෙන අලුත් වචන ඉගෙන ගන්න ඕනි. එතකොට තමා පුළුවන් තරම් වීඩියෝස් බලන්න ඕන. මම ඒකයි ඔය වැඩිපුරම ඕවා ඔයාලට දෙන්නේ. හොඳයි ඒ නිසා දැන් අපි යනවා අපි මූවි එක බලලා ඒක ආසෙතෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. එනිසා තව විනාඩි කොහම හරි 12ක් විතර වගේ කාලයක් තියෙන්නේ. ඒ කාලය තුළ ඉන්න අපි යනවා Despicable Me කියන මූවි එක බලන්න. හොඳයි. අන්තිමේට අන්න අර විලන් තක්කඩියා අර ගේ ඇතුළට ආවා. ඇවිල්ලා මේ පාට එක බැලුවා නේද අපි? නේද? You watch this? Simmer down. නේද? Do you remember? Yes. මෙතන මම හිතන්නේ නතර කරේ. අපි කිව්වා simmer down. මොකද්ද මේ simmer down කියලා කියන්නේ? සංසුන් වෙන්න කියපු එකට තමයි simmer down කියලා කිව්වේ. Down. Simmer down. Thank you. Okay. Now I realize. මේ ටික කරාද? ඒක මතක් කරන්න. Realize කියලා කියන්නේ ඔන්න මතක තියාගන්න. That you guys කියලා කියන්නේ ඔයගොල්ලෝ. ඔයගොල්ලෝ probably කියලා කියන්නේ බොහෝ දුරට අහලා ඇති. ඔයගොල්ලෝ බොහෝ දුරට අහලා ඇති. නේද? මේ අනිත් villain කියන්නේ. එතකොට people are calling it the crime of the century. මිනිස්සු ඒක හඳුන්වන්නේ සත වර්ෂයේ කෙරුණු ලොකුම අපරාධය. crime කියලා කියන්නේ අපරාධය. Stuff like that. ඒ විදිහේ වැඩ. ඒ විදිහේ වැඩ ගැන මොකද කියන්නේ? The crime of the century and stuff like that. But am I upset? මම upset වෙලා දින්නේ නැහැ. No, I am not. A little, but we have had a pretty good year ourselves. බලන්න අපි හොඳ අවුරුද්දක් ගෙවලා තියෙනවා මේ අවුරුද්දේ. නේද? We have had a pretty good year ourselves. We have had a pretty good year ourselves. And you guys are all right in my book. හැමෝම හොඳට වැඩ කරලා තියෙනවා. Guys are all right in my book. No raises. වැඩි කරන්නේ නැහැ. මොකක්ද? ඒ කියන්නේ පඩි වැඩි කිරීමක් ගැන කියනවා. දැන් pay raise කියලා කියන්නේ අපි pay raise කියලා කියන්නේ මොකක්ද? වැඩි කරනවාට. No raises. නෑ වැඩි කරන්නේ නැහැ. නේද? ඔයාලට මේ පඩි වැඩි කරන්න යන්නේ නැහැ. No raises. Raises කියලා කියන වැඩි කරන එකට. No raises. ඔයාලට දැන් මේ පඩි වැඩි කරන්නේ නැහැ. You're not going to get any raises. Not going to get any raises. What did we do? අපි මොනවද කරේ? Well, we stole the Times Square Jumbotron. ඔන්න අපි හොරකම් කරා මෙන්න මේ Times Square Jumbotron කියන මේ ලොකු We stole the Times Square Jumbotron. That's how I roll. මං එහෙම තමා මම යම් දෙයක් ඉදිරිපත් කරන්නේ. එතන how I roll කියලා කියන්නේ එහෙමයි. මං යම් දෙයක් ඉදිරිපත් කරන්නේ එහෙමයි. නේද? ඒක තමයි how I roll. That's how he rolls කියලා කියන්නේ. එහෙම තමයි එයා ඉදිරිපත් කරන්නේ. අන්න ඒ විදිහට තමයි කියන්නේ. That's how I roll. Roll. Yeah, you ඔක්කොමලා කැමති නේද ඕකෙන් ෆුට්බෝල් බලන්න? watching football and that, huh? But that's not all. අපි ලිබර්ටි ප්‍රතිමාවත් හොරකම් කරා. ඇත්ත මේකද? බලමු. Stole the Statue of Liberty. This ඔරිජිනල් එක නෙවෙයි. ලාස් වේගාස් වල තියෙන පොඩි එකක්. small one from Las Vegas. And I won't even make මම ඔය අයිෆල් ටවර් එක ගැනත් දැන් ඔය සඳහන් කරන්න යන්නේ නේද? the Eiffel Tower. Also Vegas.
ඒකත් ලාස් වේගාස් වල එකක්. ඔරිජිනල් එක නෙමෙයි. හරිද? Okay, I wasn't going to tell you about this yet. මම මේක ගැන හරියට කියන්න හිටියේ. මම වැඩ කරමින් ඉන්නේ විශාල දෙයක් ගැන. දැන් බලන්න මෙතන work එකයි on එකයි කියනකොට තේරුම වෙන්නේ මොකද්ද? improve කියන තේරුම. නේද? working on කියලා කියන්නේ improve කරනවා කියන එක. දැන් මම කියනවා I am working on my vocabulary. ඒ කියන්නේ මොකද්ද? මම මගේ vocabulary එක improve කරගන්නවා. නේද? You have to work on your vocabulary කියන්නේ work එකයි on එකයි එකතු වුණාම improve කරගන්නවා කියන එක තේරුම තමයි. මමත් මේ දියුණු කරමින් වැඩි දියුණු කරමින් ඉන්නවා දෙයක් සම්බන්ධව. මොකක්ද? I have been working on something very big. Something that will blow this. Something that will blow that pyramid thing out of the water. ඒ කියන්නේ blow something out of the water කියලා කියන්නේ ඒක සම්පූර්ණයෙන්ම පරාජය කරන්න පුළුවන් එකකට කියනවා. මේ එක්ස්ප්‍රෙෂන් එක ටිකක් අමාරු වෙන්න පුළුවන් කට්ටියට මම සරලව කියන්නේ ලියා ගන්න අවශ්‍ය නැහැ. මේක පරාජය කරන්න. Pyramid thing out of the water. And thanks to the effort. Oh, thanks to the efforts. Efforts කියලා කියන්නේ අපි ප්‍රයත්නයන් උත්සාහයන්ට. මගේ හොඳ යාළුවා ડોක්ටර් නෙපාරිය ඉන්නානේ. අන්නේ ડોක්ටර් නෙපාරිය ගන්න මේ ප්‍රයත්නයන්ට ගොඩාක් උත්සාහයන්ට ගොඩාක් ස්තුතියි. Works of my good friend, Dr. Nafario. Thank you. Oh, there he is. He is styling. බලන්නකො එයා හැඩලා ඉන්න විදිහ. He's styling. Now, we have located ස්ථානගත කරලා තිබෙනවා. මොකක්ද? shrink ray එක. shrink කියලා කියන්නේ අපි දන්නවා ඇකිලෙනවයි කියන එක. දැන් බලන්න සමහර කලිසම් එහෙම ගත්තාම ඔය ඒක අරගෙන දවස් දෙකක් හොදලා ආයෙ අඳින්න යනකොට මේ කකුල් දෙක යටටම තිබ්බ කලිසම සමහර වෙලට ඇන්කල් එක ළඟට විතර කෙටි වෙලා තියෙනවා. අයියේ මොකද වෙලා තියෙන්නේ? shrink වෙනවා. එතකොට මේ ray එක මේ shrink ray එක ගහපුවාම ඔක්කොම ඇකිලිලා යනවා. හරිද? Located the shrink ray in a secret. බොහොම රහසිගත ලැබ් එක තමයි මේක තියෙන්නේ. අපි once කියලා කියන්නේ මෙතන අපි මේ shrink ray එක ගත්තාම කියන එකට තමයි ඉන්නේ once කියන එක. ගත්තාම කියන එක. අපි මේ shrink ray එක ගත්තාම දවසක lab, and once we take this shrink ray, we අපිට හැකියාව ලැබේවි. capability කියලා කියන්නේ හැකියාව. We will have the capability. අපිට හැකියාව තිබේවි. මොකක්ද? We will have the capability. We will have the capability to pull off the true crime of the century. එන සත වර්ෂයේ කෙරුණු හොඳම අපරාධය. නියමම අපරාධය කරන්න අපිට හැකියාව ලැබේවි. Pull off the true crime කියලා කියන්නේ ඒක තමයි. Pull off the crime කියලා කියනවා. එන සත වර්ෂයේ කෙරුණු ලොකුම අපරාධය. The true crime of the century. We අපි හොරකම් කරන්න යන්නේ. We are going to steal. Are going to steal. Wait. මම තාම කියලා ඉවර වුණේ නෑ මොකක්ද ඒක කියලා. I haven't told you what it is yet. I haven't told you what it is yet. Wait! I haven't told you what it is yet. Hey, Dave. Listen up. අහගන්න. Listen එකයි. Listen up. අහගන්නවා මේක. Listen up, please. Listen up, please. Next, we are going to steal. Pause for effect. අපි හොරකම් කරන්න යන්නේ මොකද්ද? හඳ තමා හොරකම් කරන්න යන්නේ. කොහොමද shrink ray එක ගහනවා? එතකොට හඳ ඇකිලිලා එනවා. අතට අරන් එන්න එනවා. එහෙම තමයි මෙයාගේ plan එක. And once මේ හඳ මගේ වෙනකොට once the moon is mine. මේ හඳ මගේ වෙනකොට once the moon is mine. The moon is mine. The world will give me. ලෝකය මට ඕනි දෙයක් දෙයි. Whatever I want to get it back. මට මොන දෙයක් දේවි ආපහු ඒක ගන්න. එහෙම තමයි කියන්නේ. The world will give me whatever I want. මට ඕනි දෙයක් to get it back. ආපහු ඒක ඒ තැනින්ම තියන්න මට ඕනි දෙයක් දෙයි ලෝකෙ. The world will give me whatever I want to get it back. And මම තමා එතකොට මේ සියලු කල්හිම හිටපු හොඳම දුෂ්ටයා හොඳම විලන් කෙනා නේද? එයා තමයි මම සියලු කාලෙ හිටපු හොඳම දුෂ්ටයා බවට පත් වෙන්නේ. I will be the greatest villain of all time. Dad.
අන්න ඒක ගැන තමයි මම කතා කරන්නේ. That's what I am talking about. That's what I am talking about. අන්න ඒක ගැන තමයි මම කතා කරන්නේ. What I'm talking about. Yes. Hello, Gru. Hello, Gru. I've been crunching some numbers. මොකද මේ crunching some numbers? මම හිතන්නේ මේ රේණුකා නෝනාට. රේණුකාට මම හිතන්නේ මෙන්න මේ වචනේ වැදගත් වෙනවා accountant කෙනෙක් විදිහට. මොකද මේ crunching some numbers කියලා කියන්නේ? මේක අහලා තියෙනවා. crunching some numbers. crunching some numbers කියන එකේ තේරුම තමයි අපි දෙයක් මොකක්ද? estimate කරනවා නම් නේද? මෙච්චර විතර මුදලක් යයි කියලා ඇස්තමේන්තු කරනවා නම් estimate කරනවා නම් ගණනය කරනවා නම් අපි ඒකට කියනවා crunching some numbers කියලා. නේද? මම මේ ඇත්තටම ගණන් බලමින් ඉන්නේ. මේක ලේසි පහසු දෙයක් නෙවෙයි රොකට් එකක් හදනවා කියලා කියන්නේ. නේද? මේකට යන මුදල ගණන් කරනවා. ඒ නිසා අපි මේකට කියනවා I've been crunching some numbers කියලා. crunching some numbers කියලා කියන්නේ. Okay? I've been crunching some numbers and I really don't. See. ඇත්තටම මට පේන්නේ how we can afford this. Shadeep, what's the meaning of afford? What's the meaning of afford? Whether no. Whether no. අන්න හරි. දැන් afford කියන එකේ වචන කීපයක් තියෙනවා. අපි සිංහලෙන් තේරුම ගත්තොත් එහෙම කාලය, ධනය, ශ්‍රමය වියදම් කරනවට තමයි afford කියලා කියන්නේ. මට ඇත්තටම තේරෙන්නේ නැහැ. මට ඇත්තටම වැටහෙන්නේ නැහැ. I don't see. මට වැටහෙන්නේ නැහැ. කොහොමද අපි මේකට කාලය, ධනය, ශ්‍රමය විය පැහැදම් කරන්නේ කියන එක. How we can afford this? එහෙමයි කියන්නේ. See how we can afford this. It can't be. ඒක කරන්න බෑ. It can't be done. I am not a miracle worker. Miracle කියලා කියන්නේ ආශ්චර්යමත්. මම ආශ්චර්යමත් සේවකයෙක් නෙමෙයි. I am not a miracle worker. Done. I'm not a miracle worker. Hey, chillax. Chillax කියලා කියන වචනේ සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාවේ ඩික්ෂනරි එකවත් නැහැ. ඒවා අලුතෙන් හදා ගන්න වචන. chill කියලා කියන්නේ හරි අපි විවේකයෙන් එහෙම ඉන්නවා කියන එකනේ. එතකොට chill කියන එකයි relax කියන එකයි දෙක එකට කරලා අර brunch කියලා හදාගත්ත ඒ වගේ තමයි. නේද? ඒ කියන්නේ මොකද්ද? මේ ඉන්නව ගණන් ගන්න නැතුව නේද? ඒ වගේ තමයි. මේ relax කියන එකට වෙනුවට තමයි ඔය chillax කියලා දාලා තියෙන්නේ. chill එකයි අර relax එකයි කියන දෙකෙන් කෑලි කඩලා හදලා තියෙන්නේ. හරිද? ඒවා ඩික්ෂනරිස් වල නෑ මතක තියාගන්න. chillax. I'll just get another loan from the bank. මම තව ණය පහසුකමක් ලබා ගන්න බැංකුවෙන්. ඒගොල්ලෝ මට හරිම ආදරේ. හරිම කැමතියි. They love me. හොඳයි. මූවි එකේ මම අද එතකොට පෙන්වන්නේ ඔන්න ඔච්චරයි. අතට මතක තියාගන්න ඊළඟ දවසේ එනකොට මෙන්න මේ හෝම්වර්ක් ටික කරන්න. දැන් ඩේලි රූටින් එක මම ડોකියුමන්ට් එකක් එවනවා. ඒක බලාගෙන ඔයාලගේ ඩේලි රූටින් එක ලියන්න. දැන් මේවා මම බලන්නේ නැහැ. මතක තියාගන්න ඔයාලා කරන්න ඕන. ඔයාලා කරත් ඔයාලට තියෙන්නේ. ඒ නිසා අනිත් එක තමයි මදර්ගේ ඩේලි රූටින් එක ලියන්න හොඳට. ලියලම ප්‍රැක්ටිස් කරන්න. අන්න ඒ වැඩ ටික කරන්න ඕනේ. ඊට පස්සේදී ඒක වචනින ආකාරය පිළිබඳව ඔන්න මම දෙනවා තව ડોකියුමන්ට්ස් වගේක්. කොතෙන්ද S එන්නේ කොතෙන්ද S එන්නේ නැත්තේ කියලා එනවා. she නම් S එනවද නැද්ද කියලා බලන්න. Do I give you a lot of homework? Too much homework? මම ගෙදර වැඩ දෙනවා වැඩිද? නෑ නේද? No, Tero. No, that's fine. That's fine. How about the others? අනිත් කට්ටියට නේද? දැන් මිසිස් ගාල්ලගේ. දැන් ඔබතුමියට ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට වැඩ කළා හැම ගෙදර එනකොට නේද? මිස්ටර් ගුණවර්ධන සම්පත් නේද? ඒත් ඔයාලට වැඩ වැඩි නම් සමහර ලාවට තියෙනවා. නමුත් මේක හරියට කරන්න නම් ටිකක් පැයක් විතර පොඩ්ඩක් ඇහන්න හරියන්නේ. මේ ඔක්කොම complete knowledge එකක් එන්න කරන්න ඕන. නේද? මොනවත් අඩුපාඩුවක් තියාගන්න නැතුව perfect knowledge එකක් හදාගන්න මේ වැඩ ටික ඔක්කොම කරන්න. right? තව spoken English පැත්ත මේ පැත්ත අපි ඔක්කොම හොඳට කතා කරමු. Okay? Well, okay, now that's all for today. And I would always like you to join the live teaching rather than watching the recordings. Okay, now that's all for today. I hope you enjoyed the class and I'll see you next week. Okay, tomorrow, 2024, and I wish you a very happy new year. Okay, very happy new year, everybody. So enjoy the new year day. Yeah, that's it. Okay. Wish you the same. Thank you. Wish you the same, Tero. Wish you the same. Thank you. I appreciate it. Okay. Then may the triple gem bless you
See you next time. See you next week. Until then, take care and have a wonderful week. Bye for now.